ජාතික ජන බලවේගයට එකතු වෙන්න එපා. කෙලින්ම කියන්නේ. ඔබ නිර්පාක්ෂිකව ඉඳලා ඔබ ඉල්ලපු තුන ඉල්ල හොරකම් කරන්නේ නැති විනයක් සහිත දේශපාලන සමාජ සේවයක් බවට පත් කරගත් ප්‍රතිපත්තිය ගරුකව වැඩ කරන්න පුළුවන් ජාතික සැලැස්මකට වැඩ කරන්න පුළුවන් දේශපාලන ව්‍යාපාරයක් ඔබ ඉල්ල. හැබැයි නයියනේවට අහු වෙන්න එපා, ආගම ධර්මයේ ගෙනාවට අහු වෙන්න එපා, බෝම්බ ගහනේවට අහු වෙන්න එපා. ඕගොල්ලෝ ඉල්ලපු තුනම ඉල්ලන්න. මොන දේ කිව්වත් මිනිස්සු ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. ජාතික ජන බලවේගයට පුළුවන්ද ඒක කරන්න? සිස්ටම් චේන්ජ් එක අපි විතරක් නෙමෙයි කරන්නේ. ඔයත් කරන්න. ඔයාට අටාමාට්ට වැඩට එන්න. ඔයා එකඟ වෙන්න ඕනේ සාමූහික ක්‍රියාවලියක. තවදුරටත් ඉන්නවා තනි තනියෙන් ගොඩ යන්න පුළුවන් කියන තැන නම් මේ සිස්ටම් එක චේන්ජ් කරන්න අමාරුයි. එදා මිනිස්සෙක් විද්වතුන්ගෙන් අහලා යම්කිසි ප්‍රකාශයක් කරා මේ වෙලාවේ තියෙන එකම විසඳුම මේ විදේශ විනිමය ටික නැවත ගෙන්න ගන්න කියලා එදා ඔයගොල්ලෝ hina වුණා. ඔයගොල්ලෝ මල්ලිලා නංගිලා මීම් ෂෙයා කළා කිව්වා මේ අනුර කැට හොල්ලලාද මේ රට හදන්නේ. දැන් එයා කැටේ හොල්ලන්නේ ආයේ. අපි පාලනය කරන තැනකදී අපි කරන්නේ කලමනාකර. ඔබ IT ශාස්ත්‍රයේ ඉන්නවා නම් ඔබ ඇඟලුම් ශාස්ත්‍රයේ ඉන්නවා නම් ඔබ කෘෂිකාර්මික ශාස්ත්‍රයේ ඉන්නවා නම් ඔබේ යෝජනා තමයි අපි ක්‍රියාත්මක. ලංකාවේ හැම දෙයක් වෙලා නැහැ. වියත්මකට කිසිම යෝජනාවක් දෙන්න බැරි වුණා රජයට. රජයේ දැක්ප වෙනස්. ඒගොල්ලෝ ඉන්නේ හොරා ගන්න. ඒකෙන්ද වෘත්තිකයන් දෙන යෝජනා හැදෙන්නේ. ඉතින් ලංකාව හදන්න පුළුවන් වෘත්තිකයන්. ඒකට අවශ්‍ය කරන පහසුකම් සපයන එක තමයි ඇමති මණ්ඩලයකින් නැත්තම් දේශපාලඥයා කරන්නේ. අලුත් දෙයක් හදන්න ඇත්තටම අමාරුයි. ඒ කියන්නේ මොකද එක අවංක චේතනාවක් සහිත ප්‍රතිපත්තිගරුක මිනිසුන් 20ක් 30ක් එකට එකතු කරලා රඳව ගන්න හරි අමාරුයි. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ කරලා තියෙනවා. ඒ පරිසරයේ ඉද්දි හදවතට ලොකු සනීපයක් දැනෙනවා. මොකද මෙතන දූෂිතයව සහ වංචනිකව නෑ කියන එක. Full face. දිත්ත දේශපාලනී ඇත්ත මිනිස්සු. ලංකාවේ දේශපාලනයේ මේ වෙලාවේ දැවැන්ත අර්බුදයක තියෙන්නේ. ලංකාවේ ආර්ථිකය පැත්තෙන් ගත්තත් ජනතාවට මේ වෙලාවේ විවිධ අර්බුද රැසකට මුහුණ පාන්න සිද්ධ වෙලා තියෙනවා. කන්න නැහැ, බොන්න නැහැ, බෙහෙත් ටික නැහැ. ඉතින් මේ වගේ දැවැන්ත අර්බුද රාශියකට මුහුණ පාලා තියෙන වෙලාවේ දේශපාලන කරලිය ඇතුළෙත් බොහෝ හැලහැප්පීම් බොහෝ දේවල් සිද්ධ වෙන කාලයක් මේ. ඒක ඇතුළේ ජාතික ජන බලවේගය කියන්නේ බොහොම ශක්තිමත් දේශපාලන ව්‍යාපාරයක් විදිහට මේ වෙලාවේ කැපී පෙනෙන මෙහෙවරක් ඉෂ්ට කරනවා. ඒකේ විදායක කමිටු සමාජිකයෙක් හැටියට චතුරංග අබේසිංහ අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ ෆුල් ෆේස්. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. ඇත්තටම ඔබ තරුණයෙක්. මොකක්ද මේ දේශපාලනට අවිල කරන්නේ? තරුණයෙක් කියලා කතා කරාට මම දැන් ඇත්තටම මැදි වයසේ ඉන්නේ. නමුත් දැන් මේ දේශපාලනයට ඇවිල්ලා අපි කරන්නේ ලංකාවේ දේශපාලනය පිළිබඳ මිනිස්සුන්ගේ විශ්වාසය බිඳ වැටිලා තියෙනවා. එතකොට මේකට ප්‍රධානම හේතුව තමයි දේශපාලකයා සහ ජනතාව අතර බෙදීමක් මේ සමාජය ඇති කරලා තියෙනවා. කියන්නේ දේශපාලනය කරන්න ඕනේ මේ වගේ අය. දේශපාලනයට එනවා නම් මෙච්චර සල්ලි ප්‍රමාණයක් ඕනේ. දේශපාලඥයා හොරකම් කරනවා. ඒක සාමාන්‍ය දෙයක්. අලුත් දේශපාලන සංස්කෘතියක් කියලා එකක් නැහැ. ඒක කරන්න බැරි දෙයක්. 225ම එපා. පාර්ලිමේන්තුව ගිනි තියමු කියලා දේශපාලනය සමාජයෙන් විතැන් කරපු තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් මමත් මගේ තරුණ කාලේ කියන්නේ පාසල් ඉවර වෙච්ච කාලේ ඉඳලා බලන් හිටියා මේක වෙනස් වෙයි කියලා. ඒතර මේක වෙනස් වෙන්නේ නැති පාටක් තමයි තියෙන්නේ. එතකොට මම පහුගිය මගේ අවුරුදු 35ක් විතර වෙනකොට මම වෘත්තීයමය වශයෙන් ලංකාවේ යන්න පුළුවන් ඉහළම තලයට ගිහිල්ලා. ගිහිල්ලා මං ආපස්සට හැරිලා බැලුවහම මගේ යාළුවෝ, මගේ සමාජය සහ මගේ දුවලා දෙන්නට මම රටක් හදලාද කියලා හිතෙනවා. ඉතින් එතනදී මම තේරුම් ගන්නවා මේ වෙනස කරන්න වෙන්නේ දේශපාලනය. ඒතර අපි දේශපාලඥයාගෙන් බලාපොරොත්තු වෙන දේ වෙන්නේ නැත්තම් අපිට හොඳම දේ තමයි අපි දේශපාලනය කරන එක. ඉතින් මම දේශපාලනය නිර්වචනය කරගන්නේ පක්ෂ දේශපාලනයට වඩා දේශපාලනය නිර්වචනය කරන්නේ අපි සමාජයක් විදියට තනි තනියෙන් ඉෂ්ට කරගන්න බැරි දේවල් සාමූහිකයක් විදියට ඉෂ්ට කරගන්න ක්‍රමයක්. ඉතින් ඒකට අපිට නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය දීලා තිනවා. අපි ඒක හරියට පාවිච්චි කරන්නේ නැහැ. මිනිස්සු දේශපාලනයට බයයි. අන්නේ බය නැති කරන්න තමයි මම 2019 හරිනි අමරසූරිය ජාතික ජන බලවේගයට එකතු වෙනවා දැකලා මටත් හිතුණා අපිත් සක්‍රීය දායකත්වයක් දුන්නොත් මේ සිස්ටම් එක වෙනස් කරන්න පුළුවන් කියලා. ඕනතරම් පක්ෂ තියෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේවත් ඉතිහාසගත යම් යම් කාරණාවලදී මතුවෙච්ච පක්ෂ. එතකොට එක්සත් ජාතික පක්ෂය, පැරණිම පක්ෂයක්. මේ පක්ෂ ක්‍රමය ඇතුලේ ඔබ තෝරගන්නවා ජනතා විමුක්ති පෙරමුණ සම්බන්ධ මේ ජාතික ජන බලවේගය. මොකක්ද ඒක ගැන ඔබට හිතෙන්නේ? ඒකට කාරණා කීපයක් තියෙනවා.
පළවෙනි එක තමයි මම ලංකාවේ දේශපාලනය දකින්නේ දේශපාලඥයාගේ තියෙනවා conflict of interest එකක්. ඒ කියන්නේ conflict of interest කියලා කියන්නේ තමන්ගේ අරමුණයි තමන් දේශපාලනය කරන එකේ අරමුණයි. ඒ දෙක සමතුලිත වෙන්නේ නැහැ. ඒතර උදාහරණයක් විදිහට බොහෝ දෙනා ලංකාවේ මම හිතන්නේ ඔය කියපු මහා පක්ෂ දෙකේම බහුතරයක් දෙනා දේශපාලනයට පිවිසෙන්නේ තමන්ගේ පවුලේ බලය වැඩි කර ගැනීමටත් තමන්ගේ තියෙන ධනය ප්‍රතිනිර්මාණය කර ගැනීම නැත්නම් ගොඩගසා. ඒක මම හිතන්නේ ජනතාව තේරුම් අරන් තියෙනවා. ඒතර ඒ වගේ දේශපාලන ව්‍යාපාරයක් එක මට කරන්න ගනුදෙනුවක් නැහැ. මොකද මම දේශපාලනය තෝරන්නේ මම ගත්ත දේ සමස්තයක්ට දෙන්නේ කොහොමද කියන මානසිකත්වය. එතකොට මගේ අරමුණු ජීවන අරමුණු තියෙන්නේ මේ සමාජය බහුතරයක් දෙනාට යුක්ති ඉටු කරන්නේ කොහොමද කියලා. ඒතර යුක්ති ඉටු කරන්න නම් ඉස්සෙල්ලා දේශපාලන ව්‍යාපාරය අවංක වෙන්න ඕනේ, අරමුණ ක්ලියර් වෙන්න ඕනේ, ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ, සබුද්ධික මිනිස්සු දේශපාලනය කරන්න ඕනේ. ওই කාරණා හතර සම්පූර්ණ වෙන තැනක් ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ ජාතික ජනබලවේගය හැර වෙන තැනක් මට හොයාගන්න නැහැ. දෙවෙනි එක මම මේකත් උත්තර දෙන්නම්. සමහර අය අහනවා චතුරංග වාට හොඳ විභවයක් තියෙනවා, හොඳට ඉගෙනගෙන තියෙනවා. ඇයි අලුත් එකක් හදන්නේ නැත්තේ කියලා. ඉතින් අලුත් එකක් හදන්න ඉස්සෙල්ලා තියෙන ඒ වගේ හොඳ එකක් අපි හදාගෙන ඉන්න එපේ. අලුත් එකක් හදන්න ඇත්තටම අමාරුයි. ඒ කියන්නේ මොකද එක අවංක චේතනාවක් සහිත ප්‍රතිපත්තිගරුක මිනිසුන් 20ක් 30ක් එකට එකතු කරලා රඳව ගන්න හරි අමාරුයි. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ කරලා තියෙනවා. මිනිස්සුන්ගේ පිළිගැනීමේ ඡන්දේ භාවිතය අඩුවක් තිබ්බට ප්‍රතිපත්ති ගත්තොත් මගේ ප්‍රතිපත්තිත් එක්ක එකඟයි. ඉන්න මිනිස්සු ගත්තොත් මට වැඩිය සමහරලාට කැපකිරීම කරලා හරි අවංකත්වයක් තියෙනවා. අලුතෙන් එකතු වෙන අය බැලුවොත් මේ රටට ලොකු වෘත්තීය හැකියාවක් තියෙන අලුත් දෙයක් කරන්න ආසය තමයි එකතු වෙන්නේ. ඉතින් ඒ පරිසරයේ ඉද්දිත් හදවතට ලොකු සනීපයක් දැනෙනවා. මොකද මෙතන දූෂිතයව සහ වංචනිකව නැහැ කියන තැන. ඉතින් ඒ නිසා තමයි මට මේ තේරීම ලේසි වුණේ සහ තේරීම කරේ. දැන් ඔබතුමා ජාතික ජනබලවේගයත් එක්ක එකතු වෙලා ඔබේ ඒ කාලය කැප කළා අපේ දේශපාලන ව්‍යාපාරයට සම්බන්ධ වෙනවා. ඉතින් නමුත් මේ සමාජයට ඔබ අලුත් කෙනෙක්. සමාජයේ අපේ බොහෝ පිරිසකට මොකද මාධ්‍ය ශාස්ත්‍රය ගත්තාම මේ ප්‍රධාන ධාරාවේ ඉන්න දේශපාලඥයින් සහ දේශපාලන පක්ෂ පමණයි ගොඩක් දුරට සමාජගත කරන්නේ. ඉතින් ඔබ වගේ කෙනෙක් මම නම් දන්නවා ඔබතුමා කවුද කියලා. ඔබතුමාගෙන් අහන්න කැමතියි. ඔබ කවුද? මම ඇත්තටම ලංකාවේ නිදහස් අධ්‍යාපනයේ නිර්මාණයක්. මම මේ වෙලාව මම දැනට මගේ වෘත්තිය දත්ත විද්‍යාව. ඒතොර දත්ත විද්‍යාව කියලා කියන්නේ ලෝකේ දැනට තියෙන ඉහළම තාක්ෂණික ශාස්ත්‍රයක්. ඉතින් ලංකාවේ සීමිත පිරිසක් තමයි ඉන්නේ. මාව හඳුන්වන්න කැමති අලුත් දේවල් ඉගෙනගෙන ඒ දේ කියලා දෙන මිනිස්සෙක් විදියට. ඉතින් බොහෝ වෙලාවට මම කරන්නේ තියෙන පද්ධතිය වෙනස් කරන්න. තියෙන පද්ධතියට අලුත් දෙයක් දෙන්න, අලුත් නිර්මාණයක් කරන්න තමයි මගේ සේවා ආයතනයේ පවා මම උත්සාහ කරලා තියෙන්නේ. ඉතින් මම ඉගෙන ගත්ත දේ නෙමෙයි මම අද කරන්නේ. ඒක තමයි වැදගත් දේ. මම ශිෂ්‍යත්වය කරන්නේ කොට්ටා ධර්මපාල විද්‍යාලයේ. එතනින් නාලන්දා විද්‍යාලයට. ඉතින් ඒකේ පළමු පෙළ ක්‍රීඩා කරනවා, ක්‍රිකට් ඒ වගේම උසස් පෙළ වාණිජංශයේ හොඳම ප්‍රතිඵල අරගෙන ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට යනවා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මූල්‍ය කළමනාකරණ උපාධියක්. එතනදී ඒ කාලෙතෙන් කියනවා දැන් ෆයිනෑන්ස් නේ කරන්නේ, දැන් වාසිමා කරන්න කියලා. ඉතින් ඒකත් කරා. CFA කරා. හොඳ රස්සාවක් හම්බුණා ඉහළ ලංකාවේ ඉහළම ආයතනයක. ඉතින් නමුත් ඒ ගමන දිගටම ඇවිල්ලා මට අවුරුදු 31ක් විතර වෙනකොට විවිධ රැකියා කරාට පස්සේ තේරෙනවා මේ මට ආසකනද මම මේ කරන්නේ කියලා. ඉතින් ඒ කාලේ කියන්නේ දැන් අවුරුදු 7කට විතර කලින් තමයි මම දත්ත විද්‍යාව කියන ශාස්ත්‍රයේ අන්තර්ජාලය හරහා අධ්‍යයනය කරන්න පටන් ගන්නේ. ඉතින් තනියම ඉගෙනගෙන ඒ වෘත්තියේ ලංකාවේ ප්‍රාමාණිකයෙක් විදිහට ඉන්නවා. ඒ වගේම මම පහුගිය අවුරුදු 3 ඇතුළත කල්පනා කරා මේ සමාජයට මම මොකද්ද දෙන්න ඕන දායකත්වය. මොකද මගේ පෞද්ගලික කටයුතු සෑහෙන දුරට මම ඒ ආදායම් උපයගෙන ඉවරයි. එතකොට මම මුලින්ම ගත්තේ අධ්‍යාපන ශාස්ත්‍රයට මට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් එතන ලොකු ගැටලුවක් අධ්‍යයනය කරා මේ ලංකාවේ තියෙන පාසල් පද්ධතියේ තියෙන ગેප් එක එහෙම නැත්නම් ඒ අසමතුලිතතාවය පිළිබඳ සක්‍රීය මැදිහත් වීමක් කරා වොයිස් ෆෝ এডুকেෂන් කියන ආයතනය හරහා. ඒක කරන්න අමාරුයි සමාජ සේවයක් විතර ඒ තරම් බරපතල ගැටලුව. ඊළඟට ලංකාවේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට දායකත්වය දරන්න රීඩිසයින් ශ්‍රී ලංකා කියලා PWB කියන ඕගනයිසේෂන් එක හරහා මැදිහත් වීමක් කරා. මේ රජයට මේ පවතින රජයටත් යෝජනා ගොඩාක් අපි ලබා දුන්නා. නමුත් තේරුම් ගත්ත මේ දූෂිත ක්‍රමයේ ඇතුළත ඒ වගේ වෙනස්කම් කරන්න බෑ කියලා.
ඉතින් මම දිගින් දිගටම පෙනී හිටින්නේ යුක්තිය සහ සාධාරණත්වය වෙන. ඒතර මම විශ්වාස කරනවා බහුතරයක් දෙනාට සමාජයේ අධ්‍යාපනය සෞඛ්‍ය සහ සම අවස්ථා ව්‍යාපාරිකයෙක්ට උනත් සම අවස්ථා බිහි කරගන්න පුළුවන් විභවයක් ලෝකේ තියෙනවා. ඒ විභවයේ වාමාංශික අදහස් ඇතුලේ තමයි තියෙන්නේ කියලා. ඉතින් මම ඒ සඳහා දැන් මගේ කාලය උපරිමයෙන් මම කැප කරනවා. මේ වෙලාවේ ගත්තොත් රටේ දැවැන්ත අර්බුදයක් තියෙන මොහොතක්. පසුගිය දවස්වල අපිට අහන්න ලැබුණා රටේ අග්‍රාමාත්‍යවරයාම කියනවා ජනතාවට සූදානම් වෙන්න කියලා වේල් 2ක් කාලා ජීවත් වෙන්න. ඒ වගේම ගෑස් ටික නැහැ, බෙහෙත් ටික නැහැ. මේ වගේ අර්බුද අතරේ විදේශ විනිමය අර්බුදයකුත් මතුවෙලා. ඒතර මේ එකට බැඳුණු කාරණා. ඒතර මේ සමස්ත අර්බුදය ඔබ තරුණයෙක් විදියට, උගත් තරුණයෙක් විදියට, රට වෙනුවෙන් කැප වුණු තරුණයෙක් විදියට ඔබට දැනෙන්නේ කොහොමද? මේක අර්බුදය කාලයක් තිස්සේ ආපු එකක්. ඒතර මේක අපි දැක්කා මේක ගැන කතා කරලා තියෙනවා මිනිස්සු. ඒතර මුලින්ම ඇති වෙන්නේ ආර්ථික අර්බුදයක්. ඒ ආර්ථික අර්බුදය ඇති වෙන ප්‍රධානම හේතු කීපයක් තියෙනවා. එකක් තමයි අපේ විනිමය අර්බුදය. ඒතර අපි අපනයනය කරන ප්‍රමාණයට වැඩි ප්‍රමාණයක් ආනයනය කරනවා. අපි මේක තුලනය කරගත්තේ නැහැ. අපි තරුණයෝ විදියට හිතුවා යුද්ධෙන් පස්සෙවත් මේක වෙයි කියලා. නමුත් ඒක එහෙම වෙලත් නැහැ. ඊළඟට අපේ තියෙනවා රාජ්‍ය මූල්‍යවල ගැටලුවක්. ඒ කියන්නේ රජයේ ආදායමට වැඩිය වියදම දෙගුණයක් විතර වැඩි. ඒකටත් හේතුව රජය තමන්ගේ ආදායම වැඩි කරගන්න ක්‍රියාමාර්ග ගත්තේ නැහැ. වියදම එන්න දූෂණය නිසා වැඩි වෙලා එතන ගැප් එකක් තියෙනවා. එතකොට මේ අර්බුද දෙක අස්සේ අපි මේවා තුලනය කරගන්න ව්‍යුහාත්මක වෙනස්කම් කරන්නේ නැතුව අපි ණය ගත්තා. එතකොට අද ඩොලර් බිලියන 53ක විතර ණය උගුලකත් ලංකාව හිර වෙලා තියෙනවා. ඒ කියන්නේ ණය අරන් තියෙනවා. ඒ ණය වලින් අපි ධනය නිර්මාණය කළා නැහැ. අපේ කර්මාන්ත දියුණු කළා නැහැ. අපේ අධ්‍යාපනය හදාගෙන නැහැ. ඉතින් මේ අර්බුදය ඇත්තටම මේ කෙමින් ආපු එකක්. ඒතර මේ අර්බුදය ඇතුළේ අද වෙනකොට අපේ සමාජයේ මූණ දෙන්න තැන එනකොට අපිට තිබ්බේ දරිද්‍රතාවය පිළිබඳ ප්‍රශ්නය. කියන්නේ ලංකාවේ බහුතරයක් දෙනා සාපේක්ෂව දරිද්‍රයි. මම මේක පැහැදිලිව කියනවා ලංකාවේ මිනිස්සුන්ගෙන් 70% දරිද්‍රයි කියලා. ලංකාවේ දරිද්‍රතාවය මයින්නේ ලෝකෙ මනින নিরপেক্ষ දරිද්‍රතාවය. කියන්නේ රුපියල් 20100ට අඩු පවුල් කීයක් තියෙනවද කියලා බැලුවොත් 4.1යි. නමුත් රුපියල් 65000ට අඩු ආදායම්ලාභී පවුල් කොච්චරද කියලා බැලුවොත් 70%ක් තියෙනවා. ඒතර අද ඔබ දන්නවා ග්‍රාමීය පවුලකටත් නාගරික පවුලකටත් තමන්ගේ මූලික අවශ්‍යතා වලින් සහ සමාජීය අවශ්‍යතා ඉෂ්ට කරගන්න ඒ ප්‍රමාණය මදි. ඉතින් ඒ දරිද්‍රතාවයත් එක්ක තිබ්බ ඒ ආර්ථික අවුල ඇතුලේ පිපිරීමකට ලක් වෙනවා මේ විනිමය අර්බුදය නිසා. ඒතර මේ විනිමය අර්බුදය ඇති වෙන ප්‍රධානම හේතුව අපි රෝල ගහගෙන ආවා. ඒක අපි හැමෝම දැක්කා. නමුත් මේකට ප්‍රධාන හේතුව ගෝඨාභය රාජපක්ෂ ඇතුළු ආණ්ඩුව ගත්ත අත්නෝමතික තීරණ. පළවෙනි තීරණය තමයි ඍජු බදු 125ක් විතර අවම කරගත්තා. ඡන්දෙ දින්න ගමන්ම අනවශ්‍ය ටැක්ස් බෙනිෆිට් එකක් දුන්නා. ඒක තරුණයෝ දැනගන්න ඕනේ. ඒක ඔබට දැනෙන්නේ නැතුව ඇති. නමුත් ලංකාවේ ඉහළම ආදායම් ලබන අයට ඒකේ ලොකු සහනයක් හම්බුනේ. එහෙම සහනයක් ඉල්ලලා තිබෙත් නැහැ. ඒකෙන් රජයේ ආදායම අඩු කරගත්තා. ඊපස්සේ රජයේ ආදායම අඩු වෙච්ච හින්දා උද්දමනය කෙමින් වැඩි වුණා. මොකද මුදල් අච්චු ගහන්න උනා. ඒ වගේම තමයි ලංකාවේ ඉතිහාසයේ වැරදිම දරුණුතම තීරණය ගෝඨාභය රාජපක්ෂ ගන්නවා. කිසිම හොයා බැලීමක් නැතුව මේ කාබනික පොහොර රසායනික පොහොර වලින් කාබනික පොහොර වලට එක දවසෙන් මාරු වෙන. එහෙම ලෝකික වෙලත් නැහැ. කරන්නත් බෑ. කරන්න ඕනේ ක්‍රමිකව අවුරුදු 20ක් 30ක් ඇතුළත ඒ ගිහිල්ලත් 120ක් 30ක් තමයි අපිට මේ කාබනික කරගන්න පුළුවන්. ඉතින් ඒ තීරණය නිසා අපේ නිෂ්පාදනයේ බිඳ වැටෙනවා, ගෝබියා බිඳ වැටෙනවා. ඒ අතරේ මේ කොවිඩ් එක ඇති වෙච්ච අර්බුදයත් එක්ක සහ අපේ විනිමය අර්බුදයත් එක්ක අපි එක්ස්චේන්ජ් රේට් එක 203 තියන් ගියා. එක්ස්චේන්ජ් රේට් එක 203 තියන් ගියපු හින්දා ඒක විශේෂයෙන්ම මේ වෙනකොට මහ බැංකුවෙන් කියනවා ඒක වැරදි තීරණයක්. ඒ නිසාම අපේ ඩොලර් බිලියන 5.5ක් අපි විනාශ කරගත්තා. ඒතර ඩොලර් බිලියන 5.5ක් විනාශ කරගෙන තියෙන එක්ස්චේන්ජ් රේට් එක එතන තියාගන්න. ඒකෙන් වෙච්ච ප්‍රතිවිපාකයක් විදිහට ලංකාවට විශේෂම ආදායමක් තිබ්බ ඍජු විදේශ ප්‍රේෂණය. කියන්නේ ලංකාවේ වැඩ කරන අය එළියේ ඉඳලා එවපු ඩොලර් බිලියන 7න් ඩොලර් බිලියන 2ක් අපිට නැති වුණා. ඒතර නෙට් ගත්තොත් එහෙම ඩොලර් බිලියන 7ක් විතර අපි විදේශ විනිමය නැති කරගෙන. ඒක නිසා තමයි මේ අද ඔබ අත්විඳින අර්බුදය ආවේ. තෙල් නැති වෙලා, ගෑස් නැති වෙලා, බෙහෙත් නැති වෙලා, කන්න නැති උනේ මේ අර්බුදය තීව්‍ර කරා ගෝඨාභය රාජපක්ෂ. ඒතර මේ අර්බුදය අස්සේ ජනතාව නැගිට්ටා. ජනතාව නැගිටලා කිව්වා අපි දීපු එක නෙමෙයි ඔයගොල්ලෝ කරේ, වහාම ගෙදර යන්න. ඒතර දැන් ජනමතයට පරිබාහිර පාර්ලිමේන්තුවක් තියෙනවා. ජනමතය එකක් පාර්ලිමේන්තුව අටවගත්ත රනිල් වික්‍රමසිංහ අටවගත්ත බොරුවක් තියෙනවා.
ඒතර දැන් දේශපාලන අර්බුදයකුත් තියෙනවා. මොකද දේශපාලන අර්බුදය විසඳ ගන්න නැතුව ආර්ථික ප්‍රතිසංස්කරණ කරන්නත් බැද මේ දෙක එකට ඇඹරිලා තියෙනවා. තුන්වෙනි එක දැන් අපි මුණ දී කියනවා සමාජ අර්බුදය. මේක තමයි භයානකම. අර දෙකම කමන්නේ. අපිට පැත්තක ඉන්න පුළුවන්. සමාජ අර්බුදයක් කියන්නේ අර දරිද්‍රතාවයේ තීව්‍රතාවය මත උද්දමනය සහ මේ තියෙන ප්‍රශ්නෙත් එක්ක ලංකාවේ ආන්තික කොටස් මම මේක ලැජ්ජයි කියන්නේ. ලංකාවේ මිලියන 2.1ක් ඉන්නවා සමෘද්ධිලාභී පවුල්. අපි හිතමු මේක හරි කියලා. මොකක් හරි නිර්ණායකයටනේ කළා තියෙන්නේ. ඒතකොට දුප්පත් පවුල් අන්ත දුප්පත් පවුල් 2.1ක් ඉන්නවා. කොවිඩ් කාලේ ඕගොල්ලෝ දන්නවා රුපියල් 5000 මිලියන 5කට කොහෙද දුන්නලු පවුල්. ඒ කියන්නේ රුපියල් 5000 නැතුව සතියක් ජීවත් වෙන්න බැරි මිනිස්සුත් අපේ රටේ ඉන්නවා. ලංකාවේ රැකියාවල අසංවිධිත රැකියාවක් කියලා අපි කියන EPF ETF නෑ එහෙම නෑ. ඒතකොට ඒ රැකියාවල 62%ක් ඉන්නවා. ලංකාවේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගෙන් යැපෙන ජනතාව 50%ක් විතර ඉන්නවා. දැන් මේ ඔක්කොම වැටිලා තියෙනවා. දැන් බඩගින්නට ඇවිත් තියෙනවා. දැන් ඇවිල්ලා තියෙන බඩගින්නට. ඒතර තමන්ගේ දරුවාගේ බඩගින්න මේවා කරගන්න, කියන්නේ සමනය කරගන්න බැරි තැනකට සමාජයපත් වුණාම සමාජ අර්බුදයක් එනවා. ඒතර තියෙන මිනිහයි නැති මිනිහයි අතර ප්‍රශ්නයක් එනවා. ඒතර මේකට දේශපාලන පක්ෂයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ සමාජ අර්බුදය ඇති නොවෙන්න තමයි අපි හැමෝම කටයුතු කරන්නේ. අපිට වගකීමක් තියෙනවා දේශපාලන ව්‍යාපාරයක් විදිහට. රජයට වගකීමක් තියෙනවා ඒක ඇති නොවන තත්ත්වයටපත් කරන්න. මොකද එතනින් එහාට සෝමාලියාවක්ද උගන්ඩාවක්ද කියලා අපිට නිර්වචනය කරගන්නවත් බැරි වෙයි. දැන් අපි එතෙන්ට ඇවිල්ලා, ඒ කියන්නේ එතෙන්ට ඇවිල්ලා රට මේ වෙනකොට වැටෙන්න තියෙන ගාදයට මැටිලා අර්බුදයටපත් වෙලා ඉවරයි. දැන් මේකට විසඳුම් තියෙන්න ඕනේ. මේ විසඳුම් හැටියට දැන් මේ පවතින රජයවල් ගේනවා IMF අපි ජාත්‍යන්තර මුල්‍ය අරමුදලට යනවා. ඒ වගේ වැඩසටහන් ටිකක් තියෙනවා. එතකොට ක්‍රමයක් පෙන්නලා දීලා තියෙනවා. ඒ ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ ඒ වගේ වැඩසටහන් කරන්න. ඒතකොට දැන් ජාතික ජන බලවේගය හෙට රට ගත්තොත් මොකද්ද මේ අර්බුදයට විසඳුමක් හැටියට යෝජනා කරන්නේ? ඔව් අපි හෙට බලය ගත්තොත් මෙතන ක්වොලිෆයි කරන් යන් අර සීට් 3ක් තියන් බලය ගන්න එක නෙමෙයි මම කියන්නේ. බලය ගන්නවා කියන්නේ අපේ රටේ බහුතරයක් ජනතාව ජාතික ජන බලවේගය කෙරෙහි විශ්වාසයක් තබාගෙන ලංකාවේ ජනතාවයි විදේශගත ජනතාවයි අපි කෙරෙහි විශ්වාසයක් තබාගෙන තමයි අපිට දෙන්නේ. මං කියන්නේ ඒක මේ ආණ්ඩුවටත් කරන්න තිබ්බ ජනමතයක් මේවා කළා මිනිස්සු කිව්වා නම් හරි ඕගොල්ලෝ දැන් මෙතන ඉඳලා ගොඩ දාන්න කියලා ඒත් ජනමතයක් එක තමයි එන්නේ. ඒතර පළවෙනි එකේ එහෙම එනවා. ඒතර අපි මුලින්ම කරන්නේ මේ කෙටි කාලීන අර්බුදෙන මේ බඩ වියත ප්‍රශ්නට විසඳුමක් හොයන්න එපා. ඒතර ඒකට අනිවාර්යයෙන් මේ විනිමය අර්බුදයට කෙටි කාලීන විසඳුම් තියෙනවා. ඒතර අපි තීරණය කරලා තියෙන අපි යෝජනා කරන විසඳුම් කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි අර අපේ අවිශ්වාසයෙන් අපි කෙරෙහි මුදල් බැංකු මාර්ගයෙන් එවන්නේ නැති අපේ ජනතාවට අපි ප්‍රසිද්ධ ඉල්ලීමක් කරනවා ඕගොල්ලෝ නැවතත් අර මිලියන 500 එවන්න කියලා. ඕක අනුරු කුමාර දේශානායක සහෝදරයා අවුරුද්දකට විතර කලින් කියනකොට hina වෙලා මීම් ගහපු සමාජය දැන් අඳ අඬ ඉල්ලනවා වීඩියෝ දාලා මේ අර දුක හිතෙන වීඩියෝ දාලා 500න් එක්කෙනෙක් මං කියලා. ඒ කියන්නේ තීරණ නිසි වෙලාවට ගත්තේ නැති ප්‍රතිවිපාක මේ තියෙන. ඒක තේරුම් ගන්න ඕනේ තරුණ ඔබ. මොකද එදා මිනිස්සෙක් විද්වතුන්ගෙන් අහලා යම්කිසි ප්‍රකාශයක් කරා මේ වෙලාවේ තියෙන එකම විසඳුම මේ විනිමය විදේශ විනිමය ටික නැවත ගන්න කියලා එදා ඕගොල්ලෝ hina වුණා. ඕගොල්ලෝ මල්ලිලා නංගිලා මීම් ෂෙයා කළා කිව්වා මේ අනුර කැට හොල්ලලාද මේ රට හදන්නේ. දැන් එයා කැටේ හොල්ලන්නේ ආයේ. හරිද? එතකොට පළවෙනි එක ඒක. ඒතර අපි හිතනවා අපි බලයට ආව මේ විශ්වාසය මත ජනතාව අපිට එවයි. අපි අනිවාර්යෙන් ඒ මුදල් විනිවිදභාවයකින් යුතුව පරිහරණය කරනවා කියලා දැන් අපි දන්නා සෙන්ට්‍රල් බැංක් එකේ ගවර්නර් ඉන්න එක්කෙනා වෘත්තීමය වශයෙන් හොඳ එක්කෙනෙක්. ඒකින්ද ඒ විනිවිදභාවයට ඒ විශ්වාසය මොකද හොරකම් කරන එකක් නෑ, වාහන ගේන එකක් නෑ, අපේ සුඛෝපභෝගී පාලකයාගේ සුඛෝපභෝගී දේවල් වලට මේවා පාවිච්චි කරන්න යන්නේ නෑ කියලා විශ්වාසයෙන් අපි හිතන එක කෙමින් වැඩි වෙයි කියලා එක. දෙවෙනි එක අපේ රටේ අපනයන. අපේ රටේ අපනයන කර්මාන්තය කියන සේවා අපනයන සහ නිෂ්පාදන අපනයන දෙකක් තියෙනවා. එතකොට මේ නිෂ්පාදන කරුවන් සහ අපනයන කරුවන් මේ වෙලාවේ රට තියෙන ආර්ථික අහේනිය හින්දා ඒගොල්ලොන් අපනයන කරන ඩොලර් සියල්ලම ලංකාවට ගේන්නේ නැහැ මේ වෙලාවේ. ඒකට හේතු කීපයක් තියෙනවා. මොකද ඩොලර් ගෙනාවොත් ආයෙ ගන්න බෑ. ඒගොල්ලොන් ආයෙ යෙදවුම් ටික ගන්න ඕනේ. ඒගොල්ලෝ විදේශ රටවල ආයෝජනය කරන ආයෙ මෙහෙම මුදල් එහෙට අරන් යන්න බෑ. ඒකින්ද උපයන ධනෙ ඒගොල්ලෝ යම්කිසි ප්‍රමාණයක් සිංගප්පූරු වගේ රටවල් වල තැන්පත් කරලා තියෙනවා. හරිද? ඒතකොට ඒක ඒක බිස්නස් ඩිසිෂන් එකක්. ඒකට අපි ගරු කරන්න ඕනේ. නමුත් රජයක් විදියට අපිට ඉල්ලීමක් කරන්න පුළුවන්. ඒකෙන් යම්කිසි ප්‍රමාණයක් රටට ගේන්න අපි ඕගොල්ලන්ට අවශ්‍ය වෙලාවට නිදහස් කරලා
දෙන්නම්. ඒ විශ්වාසය මත අපිට තවත් ඩොලර් බිලියනයක් විතර ලංකාව ඇතුළට ගේන්න ගන්න පුළුවන්කම අපි විශ්වාස කරනවා. ඒතර මේ දෙකම කරන්න විශ්වාසවන්ත රජයක් ඕන. තුන්වෙනි එක තමයි අපිට කෙටි කාලීනව සුඛෝපභෝගී ආනයන සීමා කරගන්න වෙනවා. ඒක සීමා කරගන්න ජනතාවට පටිතද කරගන්න කියලා විතරක් හරියන්නේ අපි සියලු දෙනාම ආනයන ආදේශකවලට හරි කෙටි කාලීනව ආනයන අතාරින්න යම්කිසි සුඛෝපභෝගී ආනයන අතාරින්න සූදානම් බව පෙන්වන්න ඕනේ. ඒක නායකත්වයේ ඉඳලා හැදෙන්න ඕනේ. එහෙම හැදුනම අපිට යම්කිසි ප්‍රමාණයක් ආනයන අඩු කරගන්න පුළුවන්. තුන්වෙනි එක තමයි දැන් මේ කරන ප්‍රතිව්‍යුහගත කිරීම ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී දැන් තියෙන ප්‍රශ්නේ තමයි සැලැස්මක් නැතුව තමයි ප්‍රතිව්‍යුහගත කරන්න යන්නේ. නමුත් ප්‍රතිව්‍යුහගත කරන්න මේ බැංකුවුණත් අහන්නේ දැන් ඕගොල්ලෝ බැංකුවක් කරන් බැංකුවේ ණයක් කරන් බැංකුවට කිව්වොත් මට ගෙවන්න බෑ කියලා බැංක් මැනේජර් අහනවනේ ගේන්නේ ඉතිරි කාලේ ඕගොල්ලෝගේ තියෙන සැලසුම් කියලා. ඒක බල්ලානේ මිනිස්සු ඒක කියන්නේ. ඒතර අපි සැලැස්මක් නැතුව නිකන් රනිල් වික්‍රමසිංහ කෝට් එක දාන් ගියා කියලා සැලැස්මක් කියන්නේ නැහනේ. ඉතින් ඒකින්ද ඒ සැලැස්ම අරන් ගියොත් විතරයි ප්‍රතිව්‍යුහගත කරගන්න පුළුවන් වෙන්නේ. IMF එක. ඒතර IMF එක ලෝකේ නිර්මාණය කළා තියෙනම විනිමය අර්බුද තියෙන වෙලාවක රටවල් වලට උදව් කරන. ඒතර අපි සමාජික රටක්. එතකොට ඒගොල්ලන්ට වගකීමක් තියෙනවා අපිට ධානය දෙන්න. අපේ වගකීමක් තියෙනවා ඉල්ලන්න. ඉතිහාසයේ IMF එක පිළිබඳ තියෙන දුර්මතය තමයි අර රටක් බංකොලොත් වෙච්ච වෙලාවට මේගොල්ලෝ එන්නේ. ඒතර බංකොලොත් වෙච්ච වෙලාවක එනකොට රටට සැලැස්මක් නැති හින්දා IMF එක සැලැස්මක් දෙනවා. ඒතර අපි ඒක ගෙඩි පිටින් ගත්තාම තමයි රටවල් වලට කෙලවෙලා තියෙන්නේ. ඒතර අපි කියන්නේ අපි IMF එකට යනවා නම් අපි World Bank එකට යනවා නම් අපි වෙන රටකට ණය ගන්න යනවා නම් අපිට දැක්මක් සහ සැලැස්මක් තියෙනවා. අපි ඊළඟට ඕනනම් කතා කරමු. ඒ සැලැස්ම අතේ තියාගෙන ගියොත් අපිට හානි නොවන අපේ රටට හානි නොවන අපේ රටේ දැක්මට අපේ ඊළඟ වැඩපිළිවෙලට සාර්ථකව මුහුණ දී හැකි ආධාරයක් ලබා ගන්න පුළුවන් කියන විශ්වාසය අපිට තියෙනවා. අපි සැලැස්මට යමු. මට ඊට කලින් දැන් ඔබතුමන්ගේ ක්ෂේත්‍රය ගත්තොත් තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයත් එක්ක ගොඩක් සම්බන්ධයි. ඒකේ ඔබතුමන් ප්‍රාමාණිකයෙක් හැටියට ඉන්නවා. හොඳ තරුණයෙක් විදියට. එතකොට දැන් මේ වෙලාවේ අපිට රටේ ඇත්තටම ඩොලර් බිලියන 53ක වගේ ප්‍රමාණයක ණය ගැටලුවක් තියෙන්නේ. දැන් ඔය තොරතුරු තාක්ෂණය පදනම් කරගෙන අපිට බැරිද මේ නව ක්‍රමය ඇතුලේ මේ සමාජ ක්‍රමය ඇතුලේ මේ ගැටලුවට කෙටි කාලීන සහ දීර්ඝ කාලීන ඒ කියන්නේ මම කියන්නේ ওই ක්ෂේත්‍රය ඇතුලේ බැරිද විසඳුම් හොයාගන්න. අපිට අපි හිතන විදියට අපේ ඊළඟ වැඩපිළිවෙලේදී ප්‍රධාන විභවයේ තියෙන්නේ IT ක්ෂේත්‍රය. තාක්ෂණික ක්ෂේත්‍රය. ඒතකොට දැනට ලංකාවේ තාක්ෂණික ක්ෂේත්‍රයේ තියෙන ඇමරිකානු ඩොලර් බිලියන 1.6ක් කියන තැන. නමුත් තාක්ෂණික ක්ෂේත්‍රයේ ඉන්න ප්‍රාමාණිකයන් මමත් වගේ ඔයගොල්ලෝ අපි හැමෝම දන්නවා අපි ස්ලෑස්කොම් එක හරහා සාරි අපි මේ හදපු ස්ට්‍රැටජිස් වල අපි හදුවා බිලියන 5ක් වෙන්න ඕනේ කියලා 2020 නමුත් උන්නේ නැහැ. දැන් මේක තේරුම් ගන්න ඕනේ ඇයි එහෙම වෙන්නේ නැත්තේ කියලා. එතකොට දැන් රටක පුළුවන් ආයතන කීපයකට තමන්ගේ හයියෙන් ඉස්සරහට යන්න. ඒක එක ක්‍රමයක්. හරිද? ජාතික ජනබලය වගේ අපි විශ්වාස කරන්නේ ඒක නෙමෙයි ක්‍රමය. කර්මාන්තය යන්න ඕන අරමුණට යන්න රජය වගකීමෙන් බැඳෙන්න ඕන. ඒතර අපි දැන් තියෙන IT කර්මාන්තය ඔතනින් එහාට ගන්න බැරි ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ඒතර ඒ ප්‍රධාන කීපයට 2010 ඉඳලා මේ පැවතිච්ච පොහොට්ටු ආණ්ඩුව හෝ රනිල් වික්‍රමසිංහ හෝ විසඳුමක් දීලා නැහැ. ඒතර අද එකපාරට මේක බිලියන 3ක් කරන්න බෑ. ඒක අවංකව පිළිගන්න. ඒතර මේක තව අවුරුදු 3ක් ඇතුළත අපිට බිලියන 3ක් කරන්න පුළුවන්. ඒතර අපි කරන්න ඕනේ පළවෙනි එක තමයි තාක්ෂණ සහ විද්‍යා ශාස්ත්‍රයේ ඩිජිටල් ශාස්ත්‍රයේ පළවෙනි එක අපි කරන්න ඕනේ මානව සම්පත. ඒතර මානව සම්පත හදාගත්තාම තමයි ඒ ග්‍රැජුවේට්ස් ප්‍රමාණය වැඩි වෙන්න තමයි කැප්ටිව් එකකට එහෙම නැත්නම් ඩිජිටල් කම්පැනි එකකට මෙහි ඇවිල්ලා අලුත් ආයතනයක් බිහි කරන්න. උදාහරණයක් විදිහට එකපාර 3000ක් ඉල්ලනවා. එකපාර 5000ක් ඉල්ලනවා. එහෙම දෙන්න මානව සම්පතක් අපි නිර්මාණය කරගෙන නැහැ. ඒතර පළවෙනි එකම තියෙන්නේ මානව සම්පත. ඊළඟට යටිතල පහසුකම් ගත්තත් මේ වෙනකොට ඊටමත් අඩු යටිතල පහසුකම් තමයි ගම් මට්ටමට යනකොට දැන් IT ශාස්ත්‍රය කියලා කියන්නේ එක තැනකට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් එකක් නෙමෙයි. දැන් මම ඉන්න ගෙදර ඉඳලා මගේ කනෙක්ෂන් එක හොඳයි නම් මගේ කම්පියුටර් එක හොඳයි නම් මට ලෝකේ ඕන තැනක වැඩ කරන්න පුළුවන්. ඒතර ඒ හැකියාව අපි තරුණයාට මේ වෙනකොට දීලා නැහැ. ඒතර අපේ යටිතල පහසුකම් ප්‍රසාරණය කරගෙන නැහැ IT ශාස්ත්‍රයට. තුන්වෙනි කාරණය තමයි IT ශාස්ත්‍රය දුවන්නේ ස්ටාර්ට්අප් කියන කල්චර් එක ඇතුලේ. ඒ කියන්නේ අපි එකට කියනවා
අලුත් නව නිර්මාණ තාක්ෂණික නිර්මාණ බිහි කරන සංස්කෘතියක් ඇතුළේ තමයි IT ශාස්ත්‍රය ඉහළට යන්නේ. දැන් ඒකට උදාහරණයක් කිව්වොත් සිලිකෝන් වැලි හරි ඉන්දියා හරි ගත්තොත් ඒගොල්ලෝ යුනිකෝන් බිස්නස් කියන එක ඒගොල්ලෝ හදනවා මේ පොඩි software එකක් හදලා solution එකක් හදලා ඒක බිලියන ගාණකට විකුණනවා. ඉන්වෙස්ටර්ස්ලා ඉන්නවා ලෝකේ. ඒතර මේ IT ecosystem එක හැදෙන්න නම් අපි ඒකට අවශ්‍ය කරන පරිසරය හදන්න. ඒතර අපේ රටේ එහෙම පරිසරයක් නැහැ. කියන අපේ දක්ෂ තරුණයෝ අලුත් නව නිර්මාණ තාක්ෂණය පැත්තෙන් කරාම එයාගේ තාක්ෂණය ලෝකෙට ගෙනියන්න තරම් විභවයක් දෙන ආයෝජකයෝ අපේ රටේ නැහැ. ඒතර රාජ්‍ය මැදිහත් වීමක් වෙලත් නැහැ. ඒතර මේ ටෙක්නොලොජි ඉකෝසිස්ටම් එක අපි හදාගෙන නැහැ. ඒකින්ද අපිට බලාපොරොත්තු වෙන්න බෑ IP බේස් නිර්මාණයක්. එහෙම නැත්නම් අපිට අයිතිය තියෙන තාක්ෂණික නිර්මාණයක් නව නිර්මාණයක් මෙතනින් බිහි කරගන්න පුළුවන්ද කියලා. ඒතර මෙන්න මේ ප්‍රශ්න ටික අපි විසඳන්නේ නැතුව ඒ විසඳන්න අපිට බලාපොරොත්තු වෙන්න බෑ දැන්ට තියෙන කම්පැනි අතර පාකට ඕක කරන්න. ඒකට රාජ්‍ය දැක්මක් ඕන. රාජ්‍ය මැදිහත් වීමක් ඕන. මානව සම්පත හදා ගන්න ඕන. දැන් ඔය තියෙන අපේ කම්පැනිස් වල අලුතෙන් softwares නිර්මාණය කරන් ඇති ඒ වගේ R&D component එක කරගන්න බෑ. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් හරි මැෂින් ලර්නින් හරි එහෙම නැත්නම් අලුත් ප්ලැට්ෆෝම් එකක් අපි තමු Azure හරි AWS හරි ප්ලැට්ෆෝම් එකක ඒගොල්ලන්ට ඒ software එක හදන්න ඕන උනාට ඩොලර් 10000ක් 20000ක් නැතුව ඇති. ඒකින්ද ඒක හිර වෙලා ඇති. ඒතර ඒකට පහසුකමක් දෙන්න රජයක් මැදිහත් වෙලා නැහැ. ඒතර අපේ අද තියෙන IT කම්පැනියක් අපි ගත්තම IFS හරි Virtusa හරි Tune එක හරි ඒ වගේ දෙයක් ලංකාවෙන් ලෝකෙට ගෙනියන්න රජයට දැක්මක් නැහැ. ඉතින් ওই විදියට ගත්තම ඇත්තටම රටේ තියෙන ප්‍රශ්න වලට ගොඩක් විසඳුම් ගේන්න පුළුවන් අවස්ථාවක් IT ශාස්ත්‍රය කියන්නේ. අනිවාර්යයෙන්. ඉතින් ඒතකොට පළවෙනි එක අධ්‍යාපනය තමයි පළවෙනි එක. එතකොට එකක් අපි මම මෙතන මිස් වෙච්ච එකක් මම කියන්න IT ශාස්ත්‍රයේ තව තියෙන එක ෆ්‍රීලාන්සින්. තමන්ට IT ඉගෙනගෙන දැන් මම කතා කරන තරුණයෝ ඕන කෙනෙක් බලන්න ඔයගොල්ලෝ Udemy සහ Coursera වගේ වෙබ්සයිට්ස් වලට යන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි කියවීමේ දැනීමේ හැකියාවක් තියෙනවා නම් මාස 6ක් ඇතුළත වෘත්තියක් පටන් ගන්න පුළුවන්. ඒකට අපි කියන ෆ්‍රීලාන්සින්. ආයතනයකට බැඳෙන්නේ තමන් හැකියාවක් බිල්ඩ් කරගන්න. ඒතර අපි IT ශාස්ත්‍රයේ කෝඩින් කියන හැකියාව, ඊළඟට අපිට ඇනලිටික්ස් කියන හැකියාව, ඒතර ඩේටාබේස් මැනේජ්මන්ට් කියන හැකියාව, දත්ත විද්‍යාව පිළිබඳ හැකියාව, ඊළඟට ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් කියන හැකියාව. මේවා අපිට අන්තර්ජාලය හරහා ගන්න පුළුවන්. ඩිග්‍රී එකක් ඕනේ නැහැ. මේ මෙහෙයවීම, මේ දැනුම අපේ සමාජයට දෙන්න තරම් දැක්මක් තියෙන පාලකයෙක් ඉඳලා නැහැ. එහෙම වුණා නම් මේ ප්‍රශ්න ගොඩකට විසඳුම්. එකක් තමයි අපිට විනිමය වෙනවා. අනික් එක තමයි ධානය ප්‍රසාරණය වෙනවා. ධානය ප්‍රසාරණය වෙලා සුළු හා මධ්‍ය පරිමාණ ශාස්ත්‍රයක් IT ශාස්ත්‍රය නිර්මාණය වෙනවා. ඒ වගේම මේ දැන් මේ වෙලාවේ බොහෝ කොට කතා කරපු දෙයක් තමයි ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය පිළිබඳව. දැන් ඒකේ ඒ සම්බන්ධව ඔබතුමා කොහොමද දකින්නේ? අධ්‍යාපනය ඔන්ලයින් කරනවා කියලා එකක් නැහැ. අධ්‍යාපනය කියන්නේ අධ්‍යාපනය. ඒතර අධ්‍යාපනය විවිධ විදියට අපි ගන්නවා. අපි සමාජයෙන් ගන්නවා, පාසල් පද්ධතියෙන් ගන්නවා, ගෙදරින් ගන්නවා, ටෙක්නොලොජි හරහා ගන්නවා. ඒතර ප්‍රාථමික අධ්‍යාපනයට ඔන්ලයින් ශාස්ත්‍රය හරියන්නේ නැහැ. ඒක තමයි පළවෙනි. මොකද අධ්‍යාපනය කියන්නේ මොකක් හරි බල්ලා කියවලා තේරුම් අරන් විභාගෙ ලියන එක නෙමෙයිනේ. එතකොට පළවෙනි එක ඒකෙන් ඔන්ලයින් අධ්‍යාපනයක් දෙන්න බෑ. ඒකේ ඊළඟ එක තමයි ඔන්ලයින් අධ්‍යාපනයක් ගන්න පහසුකම් තියෙනවා. උදාහරණයකද ලංකාවේ ඔන්ලයින් අධ්‍යාපනය කියන්නේ WhatsApp වල මැසේජ් එකක් යවන එක. ඒක නෙමෙයි ඔන්ලයින් අධ්‍යාපනය. හරිද? අපි ලංකාවේ ඉන්න මිලියන 4.4ක් වෙන දරුවන්ට ඉන්ටර්නෙට් ෆැසිලිටි එකක් දීලා, ගෙදරට මැෂින් එකක් දීලා, ඒකේ සුහරුතාවය ලබා දීලා පාසලේ ඉගෙන ගන්න දේ තව එක්ස්ප්ලෝර් කරන්න. ලෝකෙන් ඒක තව දැනුම ලබා ගන්න ඔන්ලයින් තාක්ෂණය පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඔන්ලයින් ලර්නින් එන්නේ දුරස්ථ අධ්‍යාපනය කියන එක එන්නේ අර යම්කිසි අධ්‍යාපනයක් ප්‍රාමාණික තින්කින් ඒ ප්‍රාමාණික චින්තනයක් ගොඩ නැගුණාට පස්සේ එක්ස්ප්ලෝර් කරලා ඉගෙන ගන්න පුළුවන් අයට තමයි ඔන්ලයින් සොලියුෂන් එකක් වෙන්නේ. නමුත් තමන්ගේ ගණිතය පිළිබඳ මූලික අවබෝධය, පරිසරය පිළිබඳ මූලික අවබෝධය, විද්‍යාව පිළිබඳ මූලික අවබෝධය, සමාජයත් එක්ක හැසිරෙන්නේ කොහොමද කියන එක පිළිබඳ මූලික අවබෝධය අධ්‍යාපනය තුලින් නොලැබෙන තැනක අපිට ඔන්ලයින් අධ්‍යාපනයෙන් ඒ ගැටලුව විසඳන්න බෑ. අධ්‍යාපනය ගැන කතා කරන නිසාම මම එන්නම් මෙහෙම දැන් ඒ කියන්නේ නූතන ලෝකේ දැන් ওই කතා කරපු කාරණාත් එක්කම නූතන ලෝකයේ තියෙන අධ්‍යාපන රටාවන්ට නොගැලපෙන එහෙම නැත්නම් අපේ තාම අධ්‍යාපනය අර ඉදිරියට නොගියපු අධ්‍යාපන ක්‍රමයක් රට තුල තියෙනවා කියන එක තමයි ওই කියන කාරණා එක්ක මට හැඟෙන්නේ පැහැදිලිවම. මොකද ඒ කියන්නේ දැන් මේ තියෙන අර්බුද වලට එහෙම නැත්නම් ගෝලීයකරණය වෙච්ච ලෝකයේ තුල තියෙන තාක්ෂණික ප්‍රවණතාවන්ට ඉගෙන ගන්න හැකියාවක් නැති තැනටම අපේ රටේ දරුවන් පත් වෙලා ඉන්නවා නම් ඒ කියන්නේ අධ්‍යාපනය යල්පැන ගියපු එකක්.
මොකද්ද මේ ඉස්සරහට වෙන්න ඕන අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඔබ දකින විදිහට? අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කියලා ගත්තාම මම මේක බලන් ඉන්න ඔයගොල්ලන්ට යෝජනා කරනවා 1940 ගණන් වල කණ්ණාංගර වාර්තාව කියවන්න. කියන්නේ කණ්ණාංගර වාර්තාවේ කියපු දියුණු අධ්‍යාපනය අපිට බිහි කරගන්න බැරි වුණාට ලෝකේ ෆින්ලාන්තය, ඩෙන්මාර්කය, නෝර්වේ රාජ්‍ය, එංගලන්තය අද ක්‍රියාත්මක කරන්නේ කණ්ණාංගර මහත්තයාගේ දැක්ම. හරිද? එතනදී මොකද්ද කියන්නේ? සබුද්ධික ජනතාවක් නිර්මාණය කරගන්න තමයි අධ්‍යාපනයේ කාර්යභාරය. ඒතර අධ්‍යාපනයේ කාර්යභාරය කියන්නේ ගවේෂණය, චින්තනය. ඔය දෙක. ඒතර ඕකට සමපහසුකම් දෙන්න කියලා කියපු එකේ නොමිලේ අධ්‍යාපනය කියන කෑල්ල අරගෙන අර චින්තනය දියුණු කිරීම, ප්‍රශ්න විසඳීමේ හැකියාව, සමාජයත් එක්ක ජීවත් වීම, සහකම්පනය, සාමූහිකත්වය අපේ මේ ජාතීන් අතර ප්‍රශ්නටත් විසඳුම මෙතන තියෙනවා. හරිද? ඒක අයින් කරලා අපි ආයෙත් ගත්ත අර වහල් අධ්‍යාපන ක්‍රමය. මොකද්ද වහල් අධ්‍යාපන ක්‍රමය? වහල් අධ්‍යාපන ක්‍රමයේදී කරන්නේ අපි රාජ්‍ය විසින් නිර්මාණය කරනවා මේවා තමයි ඉගෙන ගන්න ඕනේ. එතකොට එතනදී නිර්මාණය කරනවා ගුරු කේන්ද්‍රීය අධ්‍යාපන. ගුරු කේන්ද්‍රීය අධ්‍යාපනයේදී ගුරුවරයා කියනවා මං අහන් ඉන්න. මට ප්‍රශ්න කරන්න අයිතිය නැහැ. ඒතර සබ්ජෙක්ට් එකක් ප්‍රශ්න කරන්නත් බෑ. දැන් තියෙන ටික තමයි කරන්නේ. ඒතර ඕක ඕම අරන් ඇවිල්ලා ඕකේ යම්කිසි පිරිසකට ඉහළට යන්න chance එකක් දුන්නානේ. උසස් අධ්‍යාපනය කියලා ගෙනල්ලා එතනින් 110කට විතර කැම්පස් යන්න දුන්නා. නමුත් ඒකෙන් අර වෘත්තීයමය හැකියාවක්, දක්ෂතාවයක් දිනුනා මිසක්කා රටේ අධ්‍යාපනය පුළුල්ුන්නේ නැහැ. රටේ මිනිස්සුන්ගේ චින්තනය පුළුල්ුන්නේ නැහැ. අධ්‍යාපන ප්‍රතිසංස්කරණය පළවෙනි එක තමයි අපි මේ ගුරු කේන්ද්‍රීය අධ්‍යාපනය ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයකට මාරු වෙන්න ඕනේ. ඒතර පොඩි කාලේ, ඒ කියන්නේ අවුරුදු පෙර ළමාවිය කියලා තියෙනවනේ. කියන්නේ පෙර පාසල් යන කාලේ අවුරුදු 3ත් 5ත් අතර එතනත් අධ්‍යාපනය තියෙනවා. ඒතර ලංකාවේ මේ වෙනකොට වීක්ම තැන තමයි පෙර පාසල. ඕගොල්ලෝ ඕනම මේක අහන් ඉන්න තරුණයෙක් තමන්ගේ ළඟම තියෙන පෙර පාසලට ගිහිල්ලා බලන්න අපායක් වගේ. ඒ පෙර පාසලේ තමයි දරුවන්ගේ cognitive abilities හැදෙන්නේ. motor skills, brick motor skills හැදෙන්නේ එතන. එතන විධිමත් තත්ත්වයක් නැහැ. එතනට වැඩපිළිවෙලක් නැහැ. එතනට ගුණාත්මක බවක් නැහැ. රජයේ වගකීමක් නැහැ. ඔහි මොන්ටිසෝරි ගිහින් එනවා. මොන්ටිසෝරි අකුරුත් කියලා දෙනවා. මොන්ටිසෝරි අකුරු කියලා දෙන්න බෑ. එහෙම එකක් නැහැ ලෝකේ. ලංකාවේ ප්‍රතිපත්තියෙත් නැහැ. නමුත් අපි දන්නේ. ඊට පස්සේ ඉස්කෝලේට ආවහම කියනවා හරි දැන් අවුරුදු 6ත් 10ත් අතර තමයි අපේ thinking එක හරියට හදා ගන්න පුළුවන්. ඒ ළමයාට කියනවා මෙන්න ශිෂ්‍යත්ව කියලා එකක් තියෙනවා. ඔබ මේක ලියපන් කියලා. ඊට පස්සේ ඒ ළමයි දක්වනවා ශිෂ්‍යත්වයට. ශිෂ්‍යත්වයයි අපිට අදටත් ඕනේ. ශිෂ්‍යත්වයේ කාලේ ඕනකමක් තිබ්බා. නමුත් අපි අපේ ද්විතීක පාසල් පද්ධතියේ ගුණාත්මක භාවයකින් හදාගත්තේ නැති හින්දා තමයි ශිෂ්‍යත්වය ඕනේ. දැන් ජාතික ජන බලවේගයේ වැඩපිළිවෙලක් අපි කියන්නේ කිලෝමීටර් 5ක් ඇතුළේ හොඳ ප්‍රාථමික පාසලක්. ඒ පාසල් 10ක් 15ක් එකතු කරලා ද්විතීක පාසලක් ඕන. ඒ ද්විතීක පාසලක රෝයල් එකේ නාලන්ද DS එකේ තියෙන මූලික පහසුකම් තියෙන්න ඕන. එහෙම වුණාම ශිෂ්‍යත්වය අයින් කරන්න පුළුවන්. හරිද? එතකොට ඒකෙන් එතනට ආවට පස්සේ ඊළඟට අධ්‍යාපනයේ එතනින් ඉවර වෙන්නේත් නැහැ. අධ්‍යාපනයේට අවස්ථා තමයි දෙන්න ඕන. ඒතර ලංකාවේ මේ වෙනකොට උසස් අධ්‍යාපනයට අවස්ථා හිමි වෙන 120කට 10%කට රජයෙන් හිමි වෙනවා. 120කට දෙමව්පියන්ට මුදල් තියෙන හින්දා හිමි වෙනවා. 80ක් හිමි වෙන්නේ. ඉතින් මෙන්න මේ කාරණාව විසඳ ගන්න අපි ගාව හොඳ ප්‍රතිපත්තියක් තියෙන මම ඉල්ලීමක් කරනවා ඒ ප්‍රතිපත්තිය අධ්‍යයනය කරන්න කියලා. දැන් ඔබතුමාම සඳහන් කරා 80ක් පමණ පිරිසකට මේ නිසි උසස් අධ්‍යාපනයක් ලබා ගන්න හැකියාවක් නැති අධ්‍යාපන ක්‍රමයක් කියලා මේක තියෙන්නේ. දැන් මට තියෙන ගැටලුව තමයි මේ ජනතා විමුක්ති පෙරමුණ. මම මේ සම්බන්ධ වෙච්ච ජාතික ජන බලවේගය. මේ පෞද්ගලිකකරණයට අධ්‍යාපනය පෞද්ගලීකරණයට පෞද්ගලික විශ්වවිද්‍යාලවලට අකමැත්තක් තියෙනවනේ කැමති නැහැනේ. ඒකනේ සමාජ මතය. ඒක සමාජ මතය වෙන්න පුළුවන්. අපි දකින්නේ අධ්‍යාපනය අපි අධ්‍යාපනය දකින්නේ නැහැ කොමෝඩිටි එකක් විදිහට. අධ්‍යාපනය කියන්නේ විකිණිය යුතු දෙයක් භාණ්ඩයක් විදිහට අපි දකින්නේ. ඒතර අධ්‍යාපනය කියලා අපිට දැක්මක් තියෙන අපි බහුතරයක් දෙනාට උසස් අධ්‍යාපන අවස්ථා බිහි කරනවා කියලා. ඒතර පෞද්ගලික විශ්වවිද්‍යාල දැන්ටත් ඕන තරම් පෞද්ගලික විශ්වවිද්‍යාල තියෙනවා. අපි එහෙම විරෝධතාවයක් දක්වලා නැහැ. ওই නිශ්චිත කතාව එන්නේ මෙඩිකල් කොලෙජ් එහෙම නැත්නම් මේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය සහ විශේෂයෙන්ම සයිටම් සටනත් එක්ක තමයි ඔය පෞද්ගලික විශ්වවිද්‍යාල වලට විරුද්ධයි කියලා එන්නේ. ඉතින් NSBM එකට ස්ලිට් එකට එහෙම විරුද්ධ මම හිතන්නේ ජනතා විමුක්ති පෙරමුණ කොහෙවත්
පෙළපාලි ගියා කියලා. හරි. ජනතා විමුක්ති පෙරමුණ පමණක් නෙමෙයි ව්‍යුහාත්මක අධ්‍යාපන ක්‍රමයක් ඒ අධ්‍යාපන ක්‍රමයේ ව්‍යුහයක් තියෙනවානේ. ඒතකොට UGC එක හරහා පරිපාලනය වෙන අපි උදාහරණයක් විදිහට මෑතකදී සටහන් කරා මේ UGC එකෙන් පිට ගිහිල්ලා වෙනම අධ්‍යාපන රාමුවක් හදාගෙන මේ කොතලාවල ඩිෆෙන්ස් ඇකඩමි එකට වෙනම විභවයක් හදලා දෙන එකට. ඒවට විරුද්ධ වුණා. ඒතර අපි කියන්නේ උසස් අධ්‍යාපනයේ වගකීම තියෙන රජයට. ඒක අපේ ජාතික ජන බලවේගයේ ප්‍රතිපත්තිය. ඒතර අපි පළවෙනි අපේ ආරමුණ සහ අපේ වෙහෙස අපේ ශක්තිය දක්වන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාලය ඉහළ මට්ටමට ගන්න. සහ ඒ වගේ වැඩි අවස්ථා දෙන්න. ඒතර ඒ ගුණාත්මක භාවය වැඩි කරන්න. ඒතර මම ආරාධනා කරනවා මේක බලන් ඉන්න ඕගොල්ලොන්ගේ දියුණු වෙච්ච රටවල් වල රාජ්‍ය විශ්වවිද්‍යාල කොතනද තියෙන්නේ කියලා බලන්න. ඒතර ඔක්ස්ෆර්ඩ් එක, එතකොට එංගලන්තේ තියෙන මාන්චෙස්ටර් යුනිවර්සිටි එක, යුනිවර්සිටිස් ටික බලන්න, සිංගප්පූරුවේ තියෙන යුනිවර්සිටිස් බලන්න කාගේ යටතේද මේවා හැදුනේ කියලා. එතකොට රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතියේ ජාත්‍යන්තර තත්ත්වයට ගෙනාම ගුණාත්මක තත්ත්වයට ගෙනාවට පස්සේ අපිට පෞද්ගලික විශ්වවිද්‍යාල ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ඒ අර ગેප් එක වහන්න. හැබැයි අපේ ප්‍රතිපත්තිය තමයි අපි ගත්තොත් රාජ්‍ය විශ්වවිද්‍යාලවල ගුණාත්මක භාවය සහ ඉන්ටේක් එක වැඩි කරනවා. ඒ වගේම සැලැස්මක් ඇතුලේ. ඒ කියන්නේ ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තියක් ඇතුලේ දැන්ටත් තියෙන UGC එක වගේ එකක් තියෙනවා. ඒක ඇතුලේ පෞද්ගලික විශ්වවිද්‍යාල බිහි කරන්න කවුරු හරි කැමති නම් ඇවිල්ලා බිහි කරන්න පුළුවන්. ඒකට රාජ්‍යයෙන් ඒකට උද්දීපනය කරන්න ඕනේ නැහැ. කවුරු හරි විභවයක් තියෙනවා නම් මේ රටේ විශ්වවිද්‍යාල පෞද්ගලිකව පවත්වාගෙන යන්න සහ මේ ක්‍රියාත්මක කරන්න ඒකේ ගැටලුවක් නැහැ. හැබැයි අර පද්ධතිය ඇතුලේ තමයි එන්න ඕනේ. හැබැයි අපේ ප්‍රමුඛතාවය හම්බෙන්නේ ජාතික විශ්වවිද්‍යාල වල. ඒ වගේම තමයි දන්නේ නැති. එතකොට අර සම අයිතිවාසිකම් කියන කාරණේ පොඩ්ඩක් අහක් වෙනවනේ, පැත්තකට වෙනවනේ. සම අයිතිවාසිකම් අහක් වෙන්නේ නැහැනේ. අපි පොදු උසස් අධ්‍යාපනය දෙන්න වැඩපිළිවෙල පුළුල් කරනවා. කාට හරි සල්ලි තියෙනවා නම් ඕනම් පෞද්ගලික විශ්වවිද්‍යාලයෙන් ඒක කරගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. මම මේ තව කියන්න හැදුවේ ලෝකේ අධ්‍යාපනය කියන එක not for profit organizations වලින් කරනවා. එතකොට ජාතික විශ්වවිද්‍යාලය සිංගප්පූරුවේ ගත්තොත් National University of Singapore not for profit ආයතනය. කියන්නේ අරමුණ ලාභ ලැබීම නෙමෙයි. ඒතර ඒ වගේ විශ්වවිද්‍යාල ගොඩක් ලෝකේ තියෙනවා. ඉතින් ඒවට ආරාධනා කරමු. ප්‍රශ්න නැහැ. මොකද අපේ සංකල්පය තමයි අධ්‍යාපනය කියන එක වෙළඳ භාණ්ඩයක් නොවිය යුතුයි කියලා. මම මේක ඉල්ලන අයගෙන් මෙහෙම කියන්නේ. ඉවක් බවක් නැතුව පෞද්ගලික විශ්වවිද්‍යාල ඕපන් කරාම මේක හරියනවා කියන අයට මම කියනවා ටිකට් එකක් අරන් චෙන්නයි වලට යන්න. ටිකට් එකක් අරන් මුම්බායි වලට යන්න. එතකොට තියෙනවා මෙඩිකල් කොලෙජ් පෝස්ටරේ තියෙන්නේ ලයිට් කණුවේ ගහලා තියෙන්නේ. පෝස්ටරේ තියෙන ලයිට් කණු. මෙඩිකල් කොලෙජ් MBBS. ඔය ෆිල්ම් වලත් තියෙන MBBS ගන්න. එතකොට එන්ජිනියරින් IT කොලෙජස් ඔක්කොම කිසිම ගුණාත්මකයක් නැහැ. රුපියල් ලක්ෂ 5 ඉඳන් තියෙන. කිසිම වගකීමක් රජයටත් නැහැ, රටටත් නැහැ. ඒ தත්ත්වයටපත් වෙන්න අපි ඉඩ දෙන්නේ නැහැ. හරිද? පෞද්ගලික විශ්වවිද්‍යාල එන්නත් පුළුවන්. ඒවත් එක්ක අපිට ගනුදෙනු කරන්නත් පුළුවන්. රාජ්‍ය සහ පෞද්ගලික විශ්වවිද්‍යාල හවුලේ මේ දේ කරන්නත් පුළුවන්. හැබැයි අපේ ප්‍රමුඛතාවය තියෙන්නේ රජය මේ වගකීමෙන් බැඳෙනවා කියන. එතකොට අපේ රාජ්‍ය විශ්වවිද්‍යාලේ ගුණාත්මකතාවයෙන් බිහි කරන්නේ නැතුව ඒවට R&D වලට සල්ලි දෙන්නේ නැතුව ඒකේ ඉන්න ප්‍රොෆෙසර්ස්ලාට අපි හරියට ගෙවන්නේ නැතුව අපි පෞද්ගලික විශ්වවිද්‍යාල මේ ප්‍රොමෝට් කරොත් වෙන්නේ අපේ අර රාජ්‍ය විශ්වවිද්‍යාල තියෙන දැනුම සහාය වෘත්තිකයන් ඔටෝමැටිකලි ප්‍රයිවට් වලට. ඒතර කාටද හානිය වෙන්නේ? මේ රටේ බහුතරයක් දුප්පත් ජනතාව. අපි දියුණු සමාජයක් න ะ. අපි සියලුම දෙනාගේ ආදායම ඩොලර් 4000ට වැඩි නම්. ඒතර ප්‍රශ්නයක් එන්නේ නැහැ. හැබැයි මේ තියෙන තත්ත්වයට සමාජ සාධාරණත්වය ඉෂ්ට කරන්න අපේ ප්‍රමුඛත්වයේ තියෙන ජාතික විශ්වවිද්‍යාල. ඔබතුමන් දත්ත විද්‍යාව පිළිබඳව ප්‍රාමාණිකයෙක්. එවැගේම තාක්ෂණික පැත්තෙන් ඒ ඔබතුමන්ගේ දැනුම බොහොම පුතුලයි. මට ගැටලුවක් මතුවෙනවා දැන් පසුගිය දවස්වල කෝප් කමිටුවේ එළියට එනවා මේ ඖෂධ නීතිගත සංස්ථාවේ මේ software එකක්. ඒ මෘදුකාංගයක් නිෂ්පාදනය කිරීමක් සම්බන්ධව ලොකු වංචාවක් සිද්ධ වුණා කියලා. මේ කාරණේ ගැන ඔබතුමන් දැක්කේ කොහොමද? ඒක අපිට නිකන් සමාජයට සරලව පැහැදිලි කරොත් අපි සරලව මෙහෙම පැහැදිලි කරමු. අපි ඩිජිටල් කරණය කියන්නේ මොකද්ද? ඩිජිටල් කරණය කියන්නේ ඇනලොග් වලින් ඩිජිටල් වලට මාරු වෙනවා. දැන් කොලේ ලියනවානේ. අපි කොලව කැලි වල ලියන පොත්වල ලියනවානේ.
ඒක ඩිජිටල් වලට හරවන එක තමයි අපි ඩිජිටල් කරණය කියලා කියන්නේ. ඒතර ලෝකෙම ඩිජිටල් කරණයටපත් වෙමින් ආවා පහුගිය අවුරුදු 20. ඒතර e-government කියලා කියන්නේ තෝවා තමයි. ඒතර මේකෙදි කරන්නේ අර මැනුවලි අපි කරපු processes ඩිජිටල් කරණය හරහා තාක්ෂණය හරහා කාර්යක්ෂම කරන එක. මේක ඇතුලෙන් වෙන්නේ කාර්යක්ෂමතාවය වැඩි වෙන එක. ඵලදායීතාව වැඩි වෙනවා. අවශ්‍ය සේවකයන් ප්‍රමාණය අඩු වෙනවා. විනිවිදභාවය වැඩි වෙනවා. ඒක තමයි ඩිජිටල් කරණයෙන් වෙන්නේ. ඒතකොට ඩිජිටල් කරණයේ අතුරු ප්‍රතිඵලයක් තමයි ඩිජිටල් කරණය හරහා දත්ත නිර්මාණය වෙනවා. අර දාන data ටික ඔක්කොම පැස්සේ આવුන. ඒතර එතනින් තමයි data science වගේ දෙයක් නිර්මාණය වෙන්නේ. ඒතර රජයක් කාර්යක්ෂම වෙන්න නම් අරමුණ රජය ඩිජිටල් කරණයට ලක් වෙන්න ඕනේ රාජ්‍ය පද්ධතිය. ඒතර ඒ වගේ තීරණයක් තමයි අපේ රටේ ඔය 2008 මං හිතන්නේ යම්කිසි ආයතනයක් සමග ඩිජිටල් පද්ධතියක් procurement සම්බන්ධ ඩිජිටල් පද්ධතියක් දාන්න මේවා කරලා තියෙනවා. ඒතර ඩිජිටල් ක්‍රියාවලියක් එහෙම නැත්නම් ඩිජිටල් පද්ධතියක් දානකොට ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි නායකත්වය. ආයතනයේ නායකත්වය. ආයතනයේ නායකත්වයට කොහොම දැක්මක් තියනවද ඩිජිටල් කරණයට දායක වෙන්න? මොකද ඩිජිටල් කරන එක ලේසි නෑ. ඕනම ආයතනයක ඩිජිටල් කරන එක ලේසි නෑ. මොකද මිනිස්සු ඇනලොග්නේ. මිනිස්සු අලුත් ක්‍රම වලට කැමති නෑ. බලනවා ආමෝ මේක දැම්මොත් එහෙම මගේ රස්සාවට කෙලවෙයිද? මේක දැම්මොත් මගේ හොරාහු වෙයිද? හරිම අමාරුයි සිස්ටම් එකක් දාන්න අපේ ආයතනවලත් එහෙමයි. ඒතර ඒකට ඕනේ නායකත්වය. ඒතර නායකත්වයේ ඒ ඉන්න සමාජිකයන් දැනුවත් කරමින් තමයි ඒ වගේ ක්‍රියාවලියකට යන්න ඕනේ. එහෙම වුණාම ඉක්මනට අර software එක දාන්න පුළුවන්. ඒතර software එක දාන්න ආපු කම්පැනියටත් පුළුවන් අපි කියන්නේ මුලින්ම requirement gathering එකක් කරනවා. මම හිතනවා e-visa ආයතනයක් කරන්නේ නැති. requirement ටික ගන්න නැති. ඒතර ඒකට ගැලපෙන තාක්ෂණයක් ඒගොල්ලෝ කියන්නේ නැති. හැබැයි දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මේ වගේ තාක්ෂණයක් මේ වගේ දූෂිත දැක්මක් නැති රාජ්‍ය සේවයකට දාන්න පුළුවන්ද කියලා. හරිද? එතකොට මම කියන්නේ ආයතනයේ වෘත්තීය වශයෙන් ඒක කරා කියමුකෝ. ඒතර ඒගොල්ලෝගේ යෝජනාවලත් යම් කිසි ටෙන්ඩර් ක්‍රමයකට ගියා කියමුකෝ. මම දන්නේ නැහැ මේ පිළිබඳ ටෙන්ඩර් කොහොමද ගියේ කියලා. නමුත් අපි හිතමුකෝ හරියට සිද්ධ වුණා කියලා මේ ගැටලුව අපි තේරුම් ගන්න. මේ ගැටලුව තමයි ඕනම software කම්පැනියකට ආයතනයක් ඇතුළට ගියාම ඒකට ඕනේ ප්‍රොජෙක්ට් ටීම් එකක් ආයතන පැත්තේ. ඒගොල්ලන්ටත් දැනුම තියෙන්න ඕනේ. ඊට පස්සේ ආයතනයේ ඉන්න සමාජිකයෝ මේක පිළිගන්න ඕනේ. ඒතර තමයි අපිට ඉක්මනට ඉම්ප්ලිමන්ට් කරන්න. දැන් මේකේ මං අහගෙන හිටිය 2008 ඉඳලා අද වෙනකලුත් ඕක දානවලු. ඒතර ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් එක සම්පූර්ණයෙන් වැරදි. ඇයි දන්නවද? 2008 රික්වයර්මන්ට් එකේ සොලියුෂන් එක ගියේ. හරිද? දැන් අපි ඉන්නේ 2022. ඒතර අපේ procurement මං හිතන්නේ ඔය ආයතනයේ procurement processes වෙනස් වෙලා ඇති. ඒතර අර පරණ software එක වැඩ කරන්නේ නැහැ. ඒතර එහෙම continuously improve කරන්න බැරි නම් තමයි ඒගොල්ලෝ කියන්නේ overhaul එකක් කරන්න ඕනේ කියලා. මේ system එක සම්පූර්ණයෙන් scrap කරලා අලුත් ඇයි ඒ? අර අවශ්‍යතාව වෙනස් වෙලා. ඒතර ඩිජිටල් පද්ධතියක් සාමාන්‍යයෙන් අවුරුදු 5යි. මොකද මම රික්වයර්මන්ට් එක ගන්නවා. රික්වයර්මන්ට් එක කරන් තමයි හදන්නේ. නැත්තම් ඒක හඳුන්වන්නද? ඉතින් මම හිතනවා e-visa ආයතනය කරගත්ත වැරද්ද තමයි. ඒක දැන් මම හිතන්නේ ටිකක් ඒගොල්ලෝගේ කීර්ති නාමයට හානියක්. අපි දැනගන්න ඕනේ රාජ්‍ය ආයතනයක් එක්ක වැඩ කරනකොට මුන් වැඩ කරන්නේ නැත්තම් එළියට ඇවිල්ලා කියන්නේ මුන් වැඩ කරන්නේ නැහැ කියලා. අපි මේකෙන් අයින් වෙනවා. මොකද ඇස්පන අපිට පේනවා නම් කරන්න බෑ කියලා. ඇස්පන අපිට තේරෙනවා රජයේ ධනය මේකෙන් නිකන් නැස්ති වෙනවා කියලා. අපි ඒක එල්ලිලා ඉන්න එක තේරුම් නැහැ. ඒක තමයි ජනතාවට ඇවිල්ලා ඇත්ත කියන්නේ කියලා. ජනතාවට ඇත්ත 2022 ඇවිල්ලා කියලා වැඩක් නැහැ. ඒ අපරාධය මම හිතන්නේ e-visa ආයතනයේ ලංකාවේ මම දැනුවත්ව ලංකාවේ කම්පියුටර්ස් හදන්න පටන් ගත්තා. ඒක ඉතාමත් හොඳ දෙයක්. ඒ කියන්නේ assemble computers ඒ විභවය තිබ්බා. මම හිතන්නේ විනිමයත් ගොඩාක් ලංකාවට ඉතුරු කරලා දෙන්න හැකි සහ පුළුවන් ආයතනයක් වෙන්න ඇති. නමුත් මේ දූෂිත දේශපාලන ඇතුළට ගියාම අර මොකද බල්ලොත් එක්ක ලැක්කම එක්කොත් එක්ක නැගිටින්න යනවා වගේ වැඩක් තමයි වෙන්නේ. ඒකින්ද ඒක ඊට වැඩිය හොඳට කරගන්න පුළුවන්. ඒ වගේ ඉම්ප්ලිමන්ටේෂන්ස් ලංකාවේ වෙලා තියෙනවා. මම හිතන්නේ පාස්පෝර්ට් ඔෆිස් එක හොඳට ඩිජිටයිස් වෙලා තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. නමුත් අර ඒක යම්කිසි අවස්ථාවක් විතරයි ඕකට විසඳුම තියෙන්නේ. මොලේ තියෙන නායකයෝ පත් කරගන්න. හරිම තැනට ආවා අරගලය. අරගලයක් සමාජය තුලින් මතුවලා තියෙනවා මේ දූෂිත පාලන ක්‍රමයට එරෙහිව go home ගෝඨාභය රාජපක්ෂ ඔයා යන්න. ඒ වගේම මේ 225ම එපා. බලය දියවන්නාවෙන් එළියට මේ සටන් පාට විවිධයි. මොන දේ කිව්වත් මිනිස්සු ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. වෙනසක්. ජාතික ජන බලවේගයට පුළුවන්ද ඒක කරන්න? අපි හිතනවා අපිට මේ සිස්ටම් චේන්ජ් එක කරන්න පුළුවන් කියලා. මොකද අපි ගාව තියෙන සිස්ටම් චේන්ජ් නිර්වචනය. ඔය ගෝඨා ගමට ආපු ගොඩක් අයට සිස්ටම් චේන්ජ් නිර්වචනයක් නැහැ. හරිද? ඒතර ඒගොල්ලෝ ආවා යම්කිසි ආර්ථික අර්බුදයක් අස්සේ ආවා. ඇවිල්ලා සිස්ටම් එක චේන්ජ් වෙන්න ඕනේ කියලා. ඒතර මොකද්ද මේ සිස්ටම් එක කියන්නේ?
ආර්ථිකයක් තියෙනවා. ඒකේ නිෂ්පාදනය වෙනවා, ධනය නිෂ්පාදනය වෙනවා, ක්‍රියාවලිය වෙනවා. අපේ නිර්වචනය අනුව මේ සිස්ටම් එකේ තියෙන ප්‍රධාන ප්‍රශ්න කීපයක් තියෙනවා. එකක් අපේ පරිසරය දූෂණයට ලක්. සිස්ටම් එක අවුල්නේ. කාලෙන් කාලට පරිසර කියලා කෑ ගහන්නේ. ඇයි සිස්ටම් එක අවුල්? මොකද ධනය උපරිම කර ගැනීම, ලාභ උපරිම කර ගැනීම ප්‍රමුඛ අරමුණ වුණාම, ඒකට රාජ්‍ය මැදිහත් වීමක් නැති වුණාම පරිසරය විනාශ වෙනවා. ඊළඟට සිස්ටම් එකක් තියෙනවා එක්ස්ප්ලොයිටේෂන්. එක්ස්ප්ලොයිටේෂන් කියන්නේ ධනය හිමි කෙනා ධනය අහිමි කෙනාව සුරා කැමට ලක් කරනවා. හරිද? ඒතර ආදායම් බෙදී යාමේ විෂමතාවයක් ඇති වෙලා දරිද්‍රතාවය ඔඩු දුවන සමාජයක්. එතකොට ඒකෙත් සිස්ටම් එකේ ප්‍රශ්නයක් තියෙනවා. හරිද? එතකොට සම අයිතීන් නැතිවීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද සම අයිතීන් කියන්නේ? සම අධ්‍යාපන අයිතියක් නැහැ. සම සෞඛ්‍ය අයිතියක් නැහැ. සම නීතියක් නැහැ. තමන් ධනය තියෙන එක්කෙනාට එක නීතියකුත්, ධනය නැති එක්කෙනාට එක නීතියකුත්. සමාජ සාධාරණත්වය, ලිංගිකත්වය මත අපිට නිදහසේ ජීවත් වෙන්න අයිතියක් නැහැ. ආගම අනුව අපිට නිදහසේ ඒක භුක්ති විඳින්න අයිතියක් නැහැ. ඒතර සමාජයේ තියෙන ගොඩාක් අසමතුලිතතා තියෙනවා. මේවා තමයි සිස්ටම් එකේ තියෙන ප්‍රශ්න. එහෙම නැත්නම් මේ එක ආර්ථික ප්‍රශ්නයක් නෙමෙයි සිස්ටම් ප්‍රශ්න කියලා කියන්නේ. ඒතර අපි ඉන්නේ මේ හැම එකටම විසඳුමක් තියෙනවා. මේ පවතින විවෘත ආර්ථිකයේ තියෙන හොඳ ලක්ෂණත් අරගෙන ඒකට රාජ්‍ය මැදිහත් වීම සක්‍රියව දායක වුණොත් සමාජ සාධාරණත්වය ආර්ථික සාධාරණත්වය ඇති වෙන්න මේක ප්‍රසාරණය කරගන්නේ කොහොමද කියලා වැඩපිළිවෙලක් තියෙනවා නම් මේ සිස්ටම් එක චේන්ජ් කරන්න පුළුවන්. නමුත් මම දන්නේ නැහැ සිස්ටම් චේන්ජ් ඉල්ලන හැමෝම මේක මේ තරම් ගැඹුරින් මේක ඉල්ලනවාද කියලා. බොහෝ අය හිතනවා අදූෂිත මිනිස්සු දේශපාලනේ ඉස්සරහට ගෙනාවා මේක වෙනස් වෙන්නේ නැහැ. එයාගේ චින්තනය බාන්න ඕනේ. එයා මොකටද පෙනී හිටින්නේ කියලා බලන්න. අපි ඉස්සරහට ගේන වැඩපිළිවෙල මම සරලව කිව්වොත් අපි යන්නේ නිෂ්පාදන ආර්ථිකයක්. ජාතික සැලැස්මක් සහිත නිෂ්පාදන ආර්ථිකයක්. එතකොට සැලසුම්ගත ආර්ථිකයක් නෙවෙයි වරද්ද ගන්න එපා. සැලැස්මක් සහිත ආර්ථිකයක්. එතකොට අපිට තියෙන ඇපරල් සෙක්ටර් එක කොතනටද යන්න ඕන? IT 5 බිලියන වලින් කොතනටද යන්න? IT ශාස්ත්‍රයේ 1.6 බිලියන වලින් කොතනටද යන්න ඕන? අපේ තේ කර්මාන්තයට අගය එකතු කරන්නේ කොහොමද? අපේ ගම්බිරිස් කර්මාන්තයට අගය එකතු කරන්නේ කොහොමද? අපේ තියෙන ලොකේෂන් එක සුවිශේෂ තැන. නැව් 36000ක් යනවා. අපේ පෝට් එක නැගෙනේ මේ කොළඹ පෝට් එක කොහොමද ට්‍රේඩ් හබ් එකක් කරන්නේ සිංගප්පූරුව වගේ. හරිද? එතකොට අපේ ශ්‍රමය දියුණු ශ්‍රමය බවට පත් කරලා ඩිජිටල් තාක්ෂණය, එතකොට ඉංග්‍රීසි, ඒ වගේ හැකියාවන් කුසලතාවයන් එකතු කරගෙන ගුණාත්මක විදේශ ප්‍රේෂණ ගේන්න පුළුවන් ක්වොලිෆයිඩ් ඩොක්ටර්ස්ලා, එන්ජිනියර්ස්ලා අපි කොහොමද එක්ස්පෝර්ට් කරන්නේ? හරිද? ඒතර අපිට ජාතික සැලැස්මක් ඕන. මේ ජාතික සැලැස්ම ක්‍රියාත්මක කරන රජය මැදිහත් වෙනා වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර හදාගන්න. ඒ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ලංකාවේ හදාගත්තේ නැති හින්දා තමයි ආර්ථිකය ප්‍රසාරණය වෙන්නේ නැත්තේ. කියන්නේ එක වෙළඳ පොලක් ගත්තොත් ඒ වෙළඳ පොලේ 80%ක් හිමි වෙන 3 දෙනෙක්ට 4 දෙනෙක්. එහෙම බෑ. ඒතර සුළු හා මධ්‍ය පරිමාණ විභවය වැඩි වෙන තමයි ආර්ථිකයේ සමානාත්මතාවය ඇති වෙන්නේ. ඊළඟට අපිට ඕනේ දියුණු මානව සම්පතක් ඔයාලා කිව්වා වගේ අපේ ප්‍රමුඛත්වය ඩොලර් බිලියන 5ක් හම්බුනොත් ඒකෙන් වැඩි කොටසක් අපි දාන්නේ අධ්‍යාපනයට. පෙර පාසලේ ඉඳලා ප්‍රාථමික පාසලේ ඉඳලා ඉංග්‍රීසි තාක්ෂණය දරුවන්ට දෙන වැඩපිළිවෙලකට. එතකොට ඊළඟ එක තමයි අපිට මේක ඉන්ටිග්‍රේට් කරගන්න නැතුව කරන්න බෑ. ඒ කියන්නේ දැන් අපි බෙදිලා මේ වැඩේ කරන්න බෑනේ. බෞද්ධ කට්ටිය වෙනම, කතෝලික කට්ටිය වෙනම, නේ උතුරේ අය වෙනම, දකුණේ අය වෙනම එහෙම රටක් හදන්න බෑ. ඉතින් මේක ඉන්ටිග්‍රේට් කරගන්නත් ඕනේ. ඉතින් මේ ඔක්කොම කරන්න ජනතාවගේ සහභාගීත්වයක් ඕනේ. අපි දේශපාලන වෙනසක් කරනවා නම්, සිස්ටම් චේන්ජ් එක කරනවා නම්, සිස්ටම් චේන්ජ් එක අපි විතරක් නෙමෙයි කරන්නේ. ඔයත් කරන්න ඕනේ. ඔයා අටාමාට්ට වැඩට එන්න ඕනේ. ඔයා ඇවිල්ලා වාගේ කාර්යයන් කරලා දැනුම අරගෙන කාර්යයන් තව සඵලදායීව කරන්න ඕනේ. ඔයා එකඟ වෙන්න ඕනේ සාමූහික ක්‍රියාවලියක. ඔයා එකඟ වෙනවා නම් තවදුරටත් ඉන්නවා තනි තනියෙන් ගොඩ යන්න පුළුවන් කියන තැන නම් මේ සිස්ටම් එක චේන්ජ් කරන්න අමාරුයි. දැන් අපි එනකොට මේ පද්ධති වෙනස සිද්ධ වෙයි කියලා අපි විශ්වාස කරමු. මොකද ඒකට අවශ්‍ය කරන නායකත්වය, අවංකත්වය, දැක්ම අපි ගාව තියෙනවා. මට තව එක දෙකක් කියන්න. ගොඩක් අය හිතනවා දේශපාලඥ හැමදේම දැනගන්න ඕනේ. නෑ දේශපාලන හැමදේම දැනගන්න ඕනේ. අපි පාලනය කරන තැනකදී අපි කරන්නේ කළමනාකර. ප්‍රාමාණික දැනුමකින් කළමනාකර. ඔබ IT ශාස්ත්‍රයේ ඉන්නවා නම්, ඔබ ඇඟලුම් ශාස්ත්‍රයේ ඉන්නවා නම්, ඔබ කෘෂිකාර්මික ශාස්ත්‍රයේ ඉන්නවා නම් ඔබේ යෝජනා තමයි අපි ක්‍රියාත්මක කරන්නේ. ලංකාව හැම දෙයක් වෙලා නැහැ. වියත්මකට කිසිම යෝජනාවක් දෙන්න බැරි වුණා රජයට. ලංකාවේ පරිසර පද්ධතිය පිළිබඳ තිබ්බ යෝජනා කවුරුත් සලකලා බලලා නැහැ. ඇයි? කියන්නේ රජයේ දැක්ම වෙනස්, ඒගොල්ලෝ හොරා ගන්න, ඒකෙන්ද වෘත්තිකයන් දෙන යෝජනා හැදෙන්නේ. ඉතින් ලංකාව හදන්න පුළුවන් වෘත්තිකයන්ට.
ඉගෙන ගත්ත අයට රටේ ඉන්න අයට ඒකට අවශ්‍ය කරන පහසුකම් සපයන එක තමයි ඇමති මණ්ඩලයකින් නැත්තම් දේශපාලඥයා කරන්න ඕනේ. ඉතින් අපි විශ්වාස කරනවා මේ වෙනස අපිට කරන්න පුළුවන් ඒ පිළිබඳ අවබෝධයක් සමාජය කොහොමද පරිවර්තනය වෙන්න ඕනි කියලා අවබෝධයක් සමාජයේ ඉදිරි සමාජයේ දියුණු සමාජයක් මොන වගේ වෙන්න ඕනද කියන අවබෝධයක් අපිට තියෙනවා. දැන් සමාජයෙන් නැගිච්ච තරුණ අරගලයක් තාරුණ්‍ය මූලික කරගත්ත රටේ ජනතාවම සමස්ත ජනතාවම එකතු වෙච්ච අරගලයක් මේ වෙලාවේ තියෙන්නේ. මේක මේ අර්බුදයක් එක්ක පැන නැගුණු අරගලයක් කියලාත් කියනවා. ඒ අතරේ තමයි සිස්ටම් චේන්ජ් එකක් සහ ව්‍යවස්ථා සංශෝධන ජනාධිපතිවරයාගේ ඉවත් වීම විධායකයා අහෝසි කිරීම මේ දේවල්. එතකොට ඒ අතරතුර එනවා අග්‍රාමාත්‍යවරයෙක් රනිල් වික්‍රමසිංහ කියලා පාර්ලිමේන්තුවේ එක් මන්ත්‍රී ධුරයක් හිමි එක්සත් ජාතික පක්ෂයෙන්. ඉතින් මේ කාරණා කොහොමද අපි ලියා ගන්න ඕනේ? දැන් මේ දේශපාලනය හරි විපරීත වෙලා මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. මේක තරුණයෙක් විදියට ඔබට මේ තාරුණ්‍යයට මේ අරගලය කරන තරුණයින්ට ඔබට කියලා දෙන්න දෙයක් ඇති. ඔව් පළවෙනි එක අපි තේරුම් ගන්න ඕනේ මේක සමාජ පරිවර්තනයක්. මේ පෙරේද වුණේ සමාජ පරිවර්තනය. ඒ සමාජ පරිවර්තනයේ දේශපාලන වෙනසක් දක්වා අපි ගෙනියන්න ඕනේ. ඒතර සමාජ පරිවර්තනයක් වෙනවා කියලා මම සරල දෙයක් කියන්න. අපි කීප දෙනෙක් අපි කියනවා අපිට පිස්සු කියලා. හරිද? සමාජයක ඉන්නවා 3%ක් 4%ක් ඒ තියෙන සිස්ටම් එකට කැමති නැහැ. ආයතනයකත් එහෙම ඉන්නවා. ඒතර ඒගොල්ලන්ට කියනවා අර සමස්තයේ කට්ටිය පිළිගන්නේ නැතිඳ පිස්සු මුන් කියන එක තේරෙන්නේ නැහැ. මුන්ට සමාජය තේරෙන්නේ නැහැ. ඔහොම තමයි ඕනම තැන. ඒතර ඒගොල්ලෝ ඒ දේ කී ඉන්නවා. ටික වෙලාවක් කාලයක් යනකොට සිස්ටම් එක අවුල් යනවා. සිස්ටම් එක අවුල් යනවා. ආයතනයක සිස්ටම් එක අවුල් යන්න පුළුවන්. ආයතන කඩාවට එන්න පුළුවන්. රටත් අවුල් යන්න පුළුවන් මේ වගේ. එතකොට ටිකක් 10%කට 15%කට තේරෙනවා අම්මට ඔඩු අර පිස්සු ටික කියපු එකනේ අකෝ මේ වෙන්නේ කියලා. හරිද? මම උදාහරණයක් කිව්වොත් මහින්ද රාජපක්ෂලා මේ ඩොලර් බිලියන 53 වැඩි කොටසක් ගෙදර අරන් ගියා කියලා අනුර කුමාර දේශනානායක ඇතුළු කෝප් කමිටුවේ සභාපති ඇතුළු සියලු දෙනාම කිව්වනේ කාලයක් තිස්සේ. ඒතර අපිට මොනවද කිව්වේ? ඔප්පු කළා පෙන්නන්නේ. ඒතර ඔප්පු කළා පෙන්නන්නේ කියපු ඔබ ඇයි මේ ගිය සතියේ ගිය මාසේ පෝස්ටරයක් අරන් එළියට බැස්සේ? මම ඔක්කොම හොරු කියලා. මොකක්ද වුනේ? අර සුළු පිරිසක් කියපු මතය බහුජන මතයක් බවට පත් වෙනවා. ඒතර ඊළඟට අපි කිව්වා දේශපාලනය කියන්නේ ස්වෙච්ඡාදයක්. අපිට විහිළුවට කියනවනේ සුනිල් අඳුනේත්ගේ ෂර්ට් එක දෙන්නේ කවුද? එහෙම ප්‍රශ්න කරන සමාජයක් තිබ්බනේ. ඒලා දැන් කියන ඔක්කොම දේශපාලනයේ ස්වෙච්ඡා වෙන්න ඕනේ. දේශපාලනය සමාජ සේවයක් වෙන්න ඕනේ කියලා අරගල කරුවෝ කියනවා. අපි කියපු එක. හරිද? තුන්වෙනි එක කියනවා මේ ඔහොම කරන්න බෑ රටට ප්‍රතිපත්තියක් ඕනේ. අවුරුදු ගානක සැලැස්මක් ඕනේ. ඉතින් 2019 මේ ප්‍රතිපත්ති ඉදිරිපත් කරේ ජාතික ජන බලවේගය විතරයි. අවුරුදු 10ක්. ඒතර මම මේ තරුණයාට කියන්නේ ඔබ නිර්පාක්ෂික ඉන්න. කිසි ගැටලුවක් නැහැ. ජාතික ජන බලවේගයට එකතු වෙන්න එපා. කෙලින්ම කියන්නේ වට. එකතු වෙන්න එපා. ඔබ නිර්පාක්ෂිකව ඉඳලා ඔබ ඉල්ලපු තුන ඉල්ලන්න. මොකද? හොරකම් කරන්නේ නැති විනයක් සහිත සමාජ දේශපාලනයේ සමාජ සේවයක් බවට පත් කරගත්ත ප්‍රතිපත්තිය ගරුකව වැඩ කරන්න පුළුවන් ජාතික සැලැස්මකට වැඩ කරන්න පුළුවන් දේශපාලන ව්‍යාපාරයක් ඔබ ඉල්ලන්න. එච්චරයි. හැබැයි ඔබ අර හොර නඩේට අහු වෙන්න එපා. දැන් ඔබ රිජෙක්ට් කරලානේ තියෙන්නේ. නයියනේවට අහු වෙන්න එපා. ආගම ධර්මය ගෙනාවට අහු වෙන්න එපා. බෝම්බ ගහනේවට අහු වෙන්න එපා. ඕගොල්ලෝ ඉල්ලපු තුනම ඉල්ලන්නකො. තුනම ඉල්ලන්න. ඒතර ඕගොල්ලන්ට විසඳුම් දෙකක් තියෙනවා. එකක් තමයි අපිව තෝරන එක. අපිව තෝරලා අපිත් එක්ක දේශපාලනය කරන. දෙවෙනි එක තියෙනවා අලුත් එකක් හදාගන්න. අවුලන්නේ. ඔය දෙක කරන්න පුළුවන්. අර 225ම එපා කියන තැන ඔබේ ජාතික ජන බලවේගයේ තුන් දෙනෙක් ඉන්නවා. 225ම එපා කියන කතාව කොහෙන් ආවද කියලා මම දන්නේ නැහැ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ 225ම එපා නම් ඒකේ තුන් දෙනෙක් ඉන්නවනේ. දැන් ඔය තුන් දෙනා බේරන්නනේ අපිත් කතා කරන්නේ. ඒතර තුන් දෙනාට වඩා හොඳ තුන් දෙනෙක් ගැන කියන්න. ප්‍රශ්නේ. හරිනි අමරසූරියට වැඩි හොඳ කෙනෙක් ඔබ ගේන්න කෙටලුවන්නේ. අවුරුදු ගාණක් දේශපාලනය කරපු අනුර කුමාර දේශනානායක චෝදනාවක් නැතුව දේශපාලනය කරපු මේ තරම් දේශපාලන සමාජ ආර්ථික දැනුමක් තියෙන යාට වැඩි හොඳ කෙනෙක් ගේන්න. දැන් අපිට ස්ටෑන්ඩඩ් එකක් තියෙන්න එපා මොනවා හරිනේ. ස්ටෑන්ඩඩ් එකක් තියෙන්න එපා. දැන් ඒගොල්ලෝ ඉල්ලපු තුනම තියෙනවනේ මේ තුන් දෙනාගේ. ප්‍රතිපත්තිගරුකයි, විනයගරුකයි, දැනුම තියෙනවා, උගත්, බුද්ධිමත් ඔය ඔක්කොම ටික තියෙනවනේ තුන් දෙනාගේ.
හරිද? ඒතර ඔය තුන් දෙනාට වඩා හොඳ එකක් ගියේ. අවුලන්නේ. එහෙම නැත්තම් ඔබට හිතනවා නම් මේ ඊළඟ අවුරුද්දේ ඔක හදාගන්න බෑ කියලා. වඩාත්ම සාධනීය ජාතික ජන බලවේගය කියලා. ජාතික ජන බලවේගයේ බලයට කියන ඔය ප්‍රශ්නේ විසඳන්න. මේ අරගලය ඇති කරේ ජාතික ජන බලවේගයද? මේ අරගලය කියන එක අරගලයේ දිගටම හිටපු අයනේ අපි. ජාතික ජන බලවේග සහ ජනතා විමුක්ති කියන මේ අර මං කියපු සිස්ටම් චේන්ජ් එකේ දිගටම හිටපු අය. ඒතර මේක සමාජයෙන් පැන නගින එකක් නේ. මම අර කියපු සමාජ පරිවර්තනය තමයි වෙන්නේ. ඉතින් සමාජ පරිවර්තනය වුණාම නිර්පාක්ෂිකව සියලු දෙනාට දේශපාලන විසඳුමක් ඉල්ලනවනේ. හැබැයි මේ නැගිටලා ආපු පිරිස් දැන් මේ වෙනකොට දැන් අරගල භූමිය ගත්තත් මම කියන්නේ ප්‍රධාන අපේ ඒ ස්ථානය ගත්තොත් ගෝඨගෝ ගම. ඒ ස්ථානයේ දැන් වැඩි ජන බලපෑමක් නැහැ. ඒතර මේ දැන් සමහර ලාවට ඔය අන්තරයේ කියන එක නෑ විශ්වවිද්‍යාල අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලයේ තරුණියන් ඇවිල්ලා ටිකක් වෙනද වගේම තමන්ගේ විරෝධය පළ කරලා යනවා. මේ වෙනකොට අයියර අරගලෙන් පැන නැගිච්ච ඒ ජන මතය යට යනවා වගේ එකක් පේනවනේ. නෑ. ජන මතය යට ගිහිල්ලා නෑ. අරගලේ කියන්නේ ආකෘති කිහිපයකනේ. ඡන්ද කාලෙදී අරගල කරනවා. ගෝඨගෝ ගමේ අරගලය කරා. ඒකෙත් තියෙනවා යන්න පුළුවන් උපරිම තලය. ඒතර යන්න පුළුවන් පීක් එකට එනකොට ආණ්ඩුව අරගල කරුවන් වගේම ආණ්ඩුවත් මේක මර්ධනය කරන්න උත්සාහ කරනවා. ඒතර 9 වෙනිදා වෙච්ච සිද්ධිය සහ ඒකෙන් පස්සේ ඇති වෙච්ච වයලන්ස් එක ඇතුලේ සාමාන්‍ය මධ්‍යම පන්තිය ටිකක් බය වෙනවා. උතන්ට ආව වැඩි හරියක් මේ කොළඹ මධ්‍යම පන්තිය ඒගොල්ලෝ බය වෙනවා. ඒකින්ද ඒගොල්ලෝ පොඩ්ඩක් දැන් පස්සට ගිහිල්ලා බලන් ඉන්නවා මොකද්ද වෙන්නේ කියලා. නමුත් අරගලයේ තිබ්බේ ගෝල් ෆේස් එකේ විතරක් නෙමෙයි. ගෝල් ෆේස් එක කියන්නේ අරගලයේ විකාශන නැත්නම් විකාශන කියන්නේ ඒකේ කේන්ද්‍රීය තැනක්. නමුත් ඒකේ ප්‍රකාශනයක් තිබ්බේ. නමුත් අරගලයේ තියෙන්නේ ගෑස් ස්ටේෂන් එකේනේ. අරගලයේ තියෙන්නේ බිම කන්න නැති මිනිස්සුන්ගේනේ. අරගලයේ තියෙන්නේ බිඳ වැටෙන සුළු හා මධ්‍ය පරිමාණවලනේ. අරගලයේ තියෙන්නේ තමන්ගේ ආදායමෙන් 25%ක් උද්දමනේ හින්දා අයින් වෙලා තමන්ට ගන්න තියෙන බඩු ටික ප්‍රමාණය අඩු වෙච්ච මිනිස්සු ගාවනේ. ඒතර අරගලයේ ජීවමානනේ මේ වෙලාවේ. අරගලයේ ජීවමානයි. ඒක ඕගොල්ලන්ට පාරට මිනිස්සු බැහැලා පේන්නේ නැති වුණාට අරගලයේ විතරම තියෙනවා. එතකොට මේ ජනතාව සංවිධානය කරමින් සංවිධානය වෙමින් අර ප්‍රචණ්ඩත්වයට අවස්ථාව නොදෙමින් ජාතික ජන බලවේගයේ මේ වෙලාවේ ගම් මට්ටමේ බිම් මට්ටමේ ජාතික තලයේ අපි දේශපාලනය කරනවා. ඒ අරගලේ පන්නරයෙන් තමයි අපිට මේ දේශපාලන වෙනස කරන්න පුළුවන්. යම් කිසි අවස්ථාවක මම හිතන්නේ නලින් සහෝදරයා කොහොද කියනවා අපි සූදානම් වුණාට ජනතාව සූදානම් නැහැ. ජනතාව සූදානම් වෙලාවට අපි සූදානම් නැත්තම් මේක වෙන්නේ නැහැ. දැන් අපි සූදානම් වෙලා ඉන්නවා. ජනතාවත් සූදානම්. එහෙනම් මේ වෙනස කරමු. මෙහෙම කාරණයක් මතුවලා තියෙනවා මේ පසුගිය දවස්වල දැන් ඉඳලා කියන්නේ මේ මතුවෙන කාරණාත් එක්ක මේ අර්බුදය එක්ක ජනතාවට එන්න පීඩනය වැඩි වෙනවා. බදු වැඩිවීම රාශියකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. දැන් මේක ජනතාව ඉන්නේ බොහොම අවිනිශ්චිතභාවයකින්. අනාගතය ගැන නිශ්චිතතාවක් නැහැ. ජාතික ජන බලවේගය හෙට රටට ගිහිල්ලා මේ ජනතාවගේ අතින් අල්ලගෙන කියන්න තියෙනවද මොකක් හරි මේ අඩුම තරමේ මානසික නිදහසටවත් දෙයක්. ඔව් දැන් ජනතාවට මේ වෙලාවේ මානසික නිදහසක් ලබා ගන්න නම් හරිද? ජනතාව සක්‍රීයව දේශපාලනිකව මැදිහත් වෙන්න වෙනවා මේ පාර්ලිමේන්තුව විසිරව ගන්න. හරිද? ඒතර පාර්ලිමේන්තුව විසිරගෙන මේ පාර්ලිමේන්තුව ජනතා මතයෙන් බිහිවන රජයක් බිහි කර ගන්නකල් මේ ක්‍රියාවලිය අපිට යන්න. ඒතර හෝප් එකක් විතරයි තියෙන්නේ. දැන් තියෙන එක යම් කිසි දෙයකට සමනය වෙයි කියලා. අපි ඉන්නේ ඒ විසඳුම ජනතාවත් එක්ක කතා බහ කරමින් ඒගොල්ලොන්ට ඒ ඔයා කියන හෝප් එක දෙන්න. මොකද හෝප් එක මම මෙහෙම කියන්නම්. දැන් අපි ජීවිතේ යන්නේ අඩියක් ඉස්සරහටනේ. දැන් මම මගේ අධ්‍යාපන මට්ටම අරගෙන රුපියල් 30-40000ක පඩියකින් පටන් ගත්තාම මගේ ජීවිකාවක් හැදෙනවා. ඒතර ඒකෙන් මම සැටිස්ෆයිඩ්. ඒක මදි හින්දා මම 50000ට යනවා. 75000ට යනවා. ඒතර අපේ ස්ටෑන්ඩඩ්ස් ඔෆ් ලයිෆ් එකේ ස්ටෑන්ඩඩ් එක එන්න වැඩි වෙලා. එතකොට අපි පහසුකම් සපයගෙන අපි ජීවත් වෙනවා. ඒතර දැන් පහුගිය අවුරුද්දේ උනේ මොකද්ද? අපේ පහසුකම් එක අඩිය පහළට වැටුණා. ඒතර දැන් මොකද්ද වෙන්නේ? අපේ ස්ටෑන්ඩඩ් එක පහළට වැටුණා. ඒතර දැන් හෙට තෙල් ටික හම්බුණත් හොඳයි වගේ පේනවා. කැම ටික හම්බුණත් හොඳයි වගේ පේනවා. විදුලිය හම්බුණත් හොඳයි වගේ. කියන්නේ මොකද අපේ අර අවශ්‍යතා ගොඩාක් පහළට දාලා තියෙන මේ පාලකයා. එතකොට අන්න ඒකෙන් මිනිස්සු උද්දාමයටපත් වෙනවා නම්
ඒකෙන් සැටිස් වෙලා ආයේ 2019 හිටපු තැනටපත් වෙනවා නම් අන්න ඒක නෙමෙයි වෙනස කියන එක තේරුම් කරන්න තමයි අපි අත්අල්ලගෙන මේ වෙලාවේ ඉන්නේ. මොකද අපි දන්නවා මේ ණය ටිකක් අරන් ඔය ටික දීලා ආයේ ඔය දැන් අපි කතා කරන ජනතාවගේ දරුවව පාරට බස්සන වැඩක් නෙවෙයි. තව අවුරුදු 5කින් මේ වෙලාවේ කවුරුත් මං හිතන්නේ බහුතරයක් දෙනා මිය ගියේ නෑ, අරගල කළ සටන් කරේ නෑ. ඒතර මේ පාලකයා මේ ගෙනියන්නේ අගාධයෙන් අගාධයට. ඒ කියන්නේ తాවකාලික විසඳුම් දීදී පොඩ්ඩක් චූන් කර කර ඊළඟට පයින්. ඉතින් අපි මේ වෙලාවේ ජනතාවට බලාපොරොත්තුව දෙන්නේ කෙටි කාලින බලාපොරොත්තුවක් නෙමෙයි. මම ඒක ඇහුවේ ඉස්සෙල්ලා ඒ විශේෂයෙන්ම මේ ඔය දැන් රනිල් වික්‍රමසිංහ කියන පුද්ගලයා පුද්ගල නාමයක් හැටියට මේ පාර්ලිමේන්තුවේ තනි කෙනෙක් හැටියට හිටියට අග්‍රාමාත්‍ය ධූරයට පත් කරගන්නෙම ජනතාවට යම් බලාපොරොත්තුවක් ඇති කරලා සමාජය තුළ ඒක නිසාම සමහර ලාවට ජනතාව ටිකක් පස්සට අඩියක් ගත්තා. රනිල් ගිහිල්ලා රට හදයි, රනිල්ට ණය දෙනවා, රනිල් අපිව බේර ගන්නවා කියන තැන අමුතු ප්‍රතිරූපයක් ලැබුණා. ඒ වගේම රනිල් වික්‍රමසිංහත් මේ තරුණ අරගලේ ඉන්න තරුණයින්ට ආරාධනා කරා එන්න අපි රට හදමු, එක තැනක් වෙන් කරනවා. ඉතින් මේවා වෙද්දී ඔබලට නිකන් බැරිද මේ සහයෝගයක් දීලා මේ රට ගොඩ දා ගන්න රනිල් වික්‍රමසිංහත් එක්ක? ඉතින් මම මේ සාකච්ඡාවේ මුලින් ඉඳන් කිව්වනේ අපිට කරන්න ඕන වෙනස්කම. ඒතර රනිල් වික්‍රමසිංහ 6 පාරක් උතන්ට ආපු කෙනෙක්නේ. ඒතර මේ රනිල් වික්‍රමසිංහ කරන්නේ පොදු ජන එක්සත් පෙරමුණ ෆේල් වෙනකොට රනිල් වික්‍රමසිංහ එනවා. රනිල් වික්‍රමසිංහ ෆේල් වෙනකොට පොදු ජන එක්සත් පෙරමුණ. නමුත් ලංකාවේ මිනිස්සුන්ගේ දාරිද්‍රතාවය අඩු වෙලාද? නිෂ්පාදන ආර්ථිකයේ හිල ගිහිල්ලාද? අපිට දැක්මක් තියනවාද මේ බිලියන 53 පියවගන්නේ කොහොමද කියලා? අපිට දැක්මක් තියනවාද අපි ලෝකේ කොතනද පොසිෂන් වෙන්න ඕනි කියලා? එහෙම එකක් රනිල් වික්‍රමසිංහ කියන්නේ නැහනේ. ඇහුණාද ඔබට? නැහනේ. ඒතර රනිල් වික්‍රමසිංහ කාට හරි කියලා තේ දැන් ඔබලා අපෙන් අහනවා ආවම් මොකද කරන්නේ? හෙට මොකද කරන්නේ? අනිද්දම ඔයගොල්ලෝ හැවද රනිල් වික්‍රමසිංහගෙන් හෙට මොකද කරන්නේ? අනිද්ද මොකද කරන්නේ කියලා නෑ. මේ සිස්ටම් එකේම කොටසක්. හරිද? ඒතර මෙතනදි සිද්ධ වෙන්නේ මේගොල්ලෝ ආයෙත් ජනතාව අන්දනවා తాවකාලික පැලස්තරයක් වෙනුවෙන්. ඒතර ඔය රනිල් වික්‍රමසිංහට ස්කෝල් ටික හදන්න පුළුවන්ද? ඉතිරි අවුරුදු 5 බෑ. ඔය රනිල් වික්‍රමසිංහට පුළුවන්ද අපේ IT කර්මාන්තය මෙතනින් උඩට ගෙනියන්න? බෑ. ඔය රනිල් වික්‍රමසිංහ පුළුවන්ට අපරල් කර්මාන්තය මෙතනින් එහාට ගෙනියන්න බෑ. මොකද අවුරුදු ගාණක් ඒගොල්ලෝ කරේ නෑ. මම මේ අවසාන ඉවර කරන්න කියන්න. රනිල් වික්‍රමසිංහ ඉෂ්ට කරන්නේ 2001 එයා පටන් ගත්ත ව්‍යාපෘති අවසාන අදියර. එයාගේ මාමා පටන් ගත්ත 1977 අවසාන අදියර. මේක තමයි අධිරාජ්‍යවාදී දේශපාලනය. මේක ඇතුළේ වෙන්නේ මොකද්ද දන්නවද? සංවර්ධිත රටවල් ටිකක් හදාගෙන තියෙනවා. ඒගොල්ලෝ සංවර්ධනය වෙන්න 1800 ගණන් වල ඉඳලා 1900 ගණන් වල ඉඳලා ඒගොල්ලෝගේ ආර්ථික ශක්තිමත් කරගත්තා. ඒකට ඒ ආර්ථික ශක්තිමත් කරගන්නකොට ඒගොල්ලෝ පාවිච්චි කරපු රාජ්‍ය යාන්ත්‍රණය තමයි නිර්බාධ වෙළඳපොළ නෙමෙයි. රජය දැඩිව මැදිහත් වුණා. තමන්ගේ කර්මාන්තය ආරක්ෂා කරන්න, තමන්ගේ කර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරන්න, තමන්ගේ කර්මාන්තයේ ජාත්‍යන්තරයේ දිනා ගන්නකම් රජය මැදිහත් වුණා. 1980 ගණන් වල ඒගොල්ලෝ තේරුම් ගන්නවා දැන් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. දැන් මේවා ගන්නෙ කවුද? දැන් මේ ටික විකුණන්න පුළුවන් අපිට තුන්වෙනි ලෝකේ රටවල් වලට. අපි හදාගෙන නිෂ්පාදනය. ඒතර තුන්වෙනි ලෝකේ රටවල try කරනවා අම්මටට මේගොල්ලෝ try කරනවා නිෂ්පාදනය කරන්න. සාර්ථක වුණොත් අපේ වෙළඳපොළ කොහෙටද? ඒතර ඒගොල්ලෝ තේරුම් ගත්තා නෑ අපි මේගොල්ලන්ට කියමු ඕගොල්ලෝ මේවා විවෘත කරන්න ඔක්කොම. ඕගොල්ලෝ රජයේ මැදිහත් වෙන්න එපා. එහෙම කියලා අලුත් නව ලිබරල් කියලා ආර්ථිකයක් ගෙනා. ලකුවා මෙහෙම තමයි. ඕගොල්ලෝ ඕන තැනක ගිහින් බලන්න. එංගලන්තේ කොහොමද දියුණුනේ? ඇමරිකාව කොහොමද දියුණුනේ? සිංගප්පූරුව කොහොමද දියුණුනේ? රාජ්‍ය මැදිහත් තියෙන ඕස්ට්‍රේලියාව කොහොමද දියුණුනේ? අදටත් රාජ්‍ය ව්‍යවසායකත්වයේ තියෙනවා. හරි? ලෝකේ ගොඩක් රටවල් වල විදුලිය, ප්‍රවාහනය, අධ්‍යාපනය රාජ්‍ය මැදිහත් වීමක් තියෙනවා. හරිද? ඒතර දැන් මේගොල්ලෝ අපිට කියනවා මේක මෙහෙම. ඒතර ඊළඟ එක ලංකාව ඇයි වැදගත්? ලංකාව චීනයට වැදගත් අපි සේදමාවතේ තියෙන. one road one belt කියන ව්‍යාපෘතිය අතිශය වැදගත් මර්මස්ථානයක් ලංකාව. ඒතර ලංකාවේ පෝට් එක. ඉන්දියාවටයි අපි වැදගත්. ඇමරිකානු බල ව්‍යාපෘතියේ මේ හරියේ නැහැ පොයින්ට් එකක්. සේෆ් පොයින්ට් එකක්. ඒතර ඉන්දියාවට ඕනේ ට්‍රින්කෝ හබ් එක. ඒතර මේ දෙගොල්ලෝ මේකට ෆයිට් කරනවා. ඒතර මේ දෙගොල්ලෝ මේක ෆයිට් කරන්න පුළුවන් තමයි අපි ආර්ථික වශයෙන් වටලා
නැට්ටටම වට්ටලා අපේ නිෂ්පාදන ආර්ථිකයේ බිඳ වට්ටලා අපි යැපුම් ආර්ථිකයක් බවට පත් කරලා මේ වගේ අර්බුද හරහා තම තමන්ගේ අවශ්‍ය ගිවිසුම් ටික සකස් කරගන්න. ඒ තැනට තල්ලු කරපු ප්‍රධාන පුද්ගලයා තමයි රනිල් වික්‍රමසිංහ කියන්නේ. හරිද? ඒතර ලංකාවේ ඕගොල්ලෝ කවුරු හරි හිතන්න නැගෙනහිර ජැටිය අපි දුන්නොත් ඒ ලංකාවේ ඉහළම ආදායම ලබා ගන්න තියෙන විභවය අපි විදේශගත කරනවා. අපේ රටේ ජනතාවට වාසිය වැඩිපුරම ගන්න තිබෙ විභවය දෙනවා. ඊළඟට වතුර. මේ ප්‍රදේශයේ බලන්න මේ භූ කොට්ටාශ වල බලන්න භූගත ජලය තව අවුරුදු 10කින් 15කින් කොහෙද ඉතිරි වෙන්නේ? ලංකාව විතර. ඉතින් මේ ආදරයට නෙමෙයි. ඒතර ඒ ආදරයට නෙමේ විදියට ඇවිල්ලා තුන්වෙනි ලෝකේ රටවල් අත්පත් කරගන්න ආර්ථික වශයෙන් අත්පත් කරගන්න ව්‍යාපෘතියේ නියමුව රනිල් වික්‍රමසිංහ. හරි වෙලාවට හරි තැන පොසිෂන් වෙලා ඉන්නවා. ඉතින් අපි බලාගෙනමු අපි ජාතික ජනබලය විදිහට සටන් කරනවා ලංකාවේ කිසිම සම්පතක් මේ වෙලාවේ විකුණන්න නැති කරන්නත් ඒ වගේම අපි ඒ කරන සටනෙන් පස්සේ ඒ ලංකාවේ විභවයේ තියෙන නැව් මාර්ගය ලංකාවේ විභවයේ තියෙන ත්‍රිකුණාමල පෝට් එක ලංකාවේ විභවයේ තියෙන ශක්තියින් එක්ක මේ රට ප්‍රතිනිර්මාණය කරන්න අපිටත් අපේ ජනතාවටත් එකතු වෙලා මේක කරන්න පුළුවන් කියන විශ්වාසය අපිට තියෙන තේකින්ද ඔය රනිල් වික්‍රමසිංහගේ ඩොලර් ණය ගන්න යාට පුළුවන් කියන මිත්‍යාවෙන් අයින් වෙන මොකද එයාට පුළුවන් තව අවුරුදු 5කින් අපිට ඔබට මට කතා කරන්න පුළුවන් අපේ ණය බිලියන 60යි. එච්චරයි. වෙන මොකුත් වෙන්නේ නැහැ. ජාතික ජනබලවේගයේ විධායක කමිටු සමාජික චතුරංග අබේසිංහ. ඔතන අද අපිත් එක්ක සම්බන්ධ වුණේ ෆුල් ෆේස් එක්ක. ඔබට මට වගේම හැමෝටම ඕනකම තියෙන්නේ හොඳ රටක් යහපත් දේශයක්. මේ අර්බුද කිසිවක් නැති අනාගතයක්. ඉතින් මේ දේවල් ඉෂ්ට සිද්ධ කරගන්නට ඔබ ගෙනියන මේ සමාජ සත්කාරක සේවය වගේම මේ දේශපාලනික වැඩපිළිවෙල බොහොම සාර්ථක වෙන්න කියලා ෆුල් ෆේස් අපි සුබ පතනවා. බොහොම ස්තුතියි ෆුල් ෆේස් ඔබ සැමටත් අපිට මේ අවස්ථාව ලබා දුන්නට. මොකද ජනතාව දැනුවත් කිරීමෙන් හැර වෙන දේශපාලනයක් අපට නැහැ. ෆුල් ෆේස් තිත්ත දේශපාලනී ඇත්ත මිනිස්සු